අද කවදද පින්නතුනි 2015 අද කවදයි 11 1/11 එතකොට පින්නතුනි ඔහේ යනවා අපිත් යනවා පේනවා එනවා ඔච්චර තමයි වෙන්නේ මේ පින්නතුනි මතකද වර්ෂ අවුරුදු 2000 කවදද පින්නතුනි 2000 මිලේනියම් 2000 කොලේ නෙවෙයි 2000 ජීවතුන් අතර හිටියද වෙන කොහෙන්වත් ලෝකෙකින් ආවේ නැහනේ 2000 මේ ලෝකෙ හිටියා මන්නතෝ මතක 2000 අවුරුද්ද ආපු දවස එදා ලෝකෙම මල් පත්තු කරගෙන අහස්වට මේ වගේ ගිනි ජාලා ජපාන ඉඳලා මෙහාට සමරගෙන එන හැටි අපි දැක්කනේ 2000 ඉඳලා 2015ට ඇවිල්ලා කීයට ඇවිල්ලාද 15ට ඇවිල්ලා සියල්ල වෙනස් වෙලා යනවා සියල්ල ගෙවිලා දැන් අපිට අයි පුළුවන් 2000 ගිහිල්ලා ජීවත් වෙන්න 2000 නෙවෙයි 2015 රෑ 12 වත් ගිහිල්ලා ජීවත් වෙන්න සියල්ල අතීතයට ගිහිල්ලා අපි කොහාටද ලං වෙන්නේ මරණයට ලං අපි ලං වෙනවා කොහාටද පින්නතුනේ මරණයට ලං බෝඩ් එකට ෂෝක් නේද මරණයට ලං එතකොට පින්නතුනි ඒ සියලු දේවල් වලින් අපි දැන් දන්නවා 2000 ඉඳලා 2015 වෙනකම් අපිත් එක්ක හිටව කීප දෙනෙක් හරි මේ ලෝකෙන් අපින් අයින් වෙලා ගිහිල්ලා නැද්ද ඒ කියන්නේ මරණයට ලං වෙලා කීප දෙනෙක් හරි මෙහෙ ඉඳ තියෙනවා මේ පැත්තේ මේ 2015 දක්වා මරණයට ලං. ඉතින් අපිත් එක්ක ඒ යුගයේදී පින්නතුනි අපිට මතකයි සුනාමි ආවා. මොකක්ද ආවේ? සුනාමි. ඊළඟ ගම් වතුර, ඊළඟ නාය, ඊළඟ මහාචන්ද 3ක් 4ක් නෙවෙයි 20ක් විතර ලංකාවේ ආවා. එතකොට මොකද? ඊළාසේ මේ ඇක්සිඩන්ට් යුද්ධ දැන් අමතක වෙලානේ. මහා යුද්ධෙකුත් තියුණා. එතකොට ඒ වගේ විශාල විපර්යාස ගණනාවකට අපි ජීවත් වෙන අපේ මේ පරිසරය මාරුණා. ඉතින් අපිත් කොහොම හරි හැංගී එළියට ඇවිත් කොහොම හරි ජීවත් වෙනවා. හැබැයි සියල්ල අතීතයට ගිහිලා අපි මරණයට ලං වෙලා. ඊට පස්සේ වෙනවා 2015න් පස්සේ 2030 එනවා. කොච්චර දෙන්නේ? 2030. මොනු දැක්කම කියන්න වෙන්නේ ඕනනම් කීප දෙනෙක් ඉතුරු වෙලා ඉන්දිය 2030. බොහෝ අය සමහරට සත්‍යයටම ගිහිල්ලා තියෙයි. 2030 දිත් හමු වෙන ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැබැයි හමු වෙයිද දන්නේ නැහැ. ඒ නිසා මූණු දැක්කම කියන්න පුළුවන් 2030 කන් ඉන්න පුළුවන්ද බැරිද කියලා. ඒ නිසා පින්නතුනි අනිවාර්යෙන් ওই අතර කාලේ අපි සමහර කෙනෙක්ට දෙන්නෙට ඕ මෙතනින් වැඩි පිරිසකට යන්න පුළුවන් ඕන තරම් වාතාවරණ මේ අපි ඉන්න ලෝකේ තියෙනවා. උඩින් බැලුවත් මරණය, ඉස්සරහින් බැලුවත් මරණය, පිටිපස්සෙන් බැලුවත් ඒ සියල්ල මැද මේ අවුරුදු 15 ආපු එක තමයි වටින්නේ. නේ? කවුරු හරි දෙයියනේ කියලා ඔළුවට ගැහුවනම් එහෙම කොහමද? සුවපත් වේවා. බෝම්බයකට එහෙම අහුණා නම් කොහමද? සුවපත් වේවා. කැමක් එහෙම විස වුණා නම් කොහමද? සුවපත් වේවා. මදුරුවෙක් එහෙම දෂ්ට කරා නම් කොහමද හරියටම සුවපත් වේවා. ඒ සියල්ලන්ගෙන් බේරිලා අවිලා තියෙනවා. ඒක මාර පුදුම ලක් එකක්. නිසා මේ ලක්ය 2030 වෙනකොට ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරාට මට ෂුවර් නෑ භාගයක්වත් ඉදීද කියලා. මේ ආකාරයට පිළිතුරු ඔන්න ඔහම ස්වභාවයක් තියෙනවා. ඊළඟ අපි බලමු මේ cat and dogs ලා ලයිව්. මම මේ දැන් මේ මෑත කාලේ කියාගෙන යන්නේ මේ ලයිව් එක ගැන තමයි. දැන් පින්නතුනි මොකද්ද මේ බල්ලෙක් ජීවත් වෙන විදිය? දන්නවද? උපදිනවා. බල්ලෙක් මොකද වෙන්නේ පින්නතුනි? උපදිනවා. බල්ලෙක් උපදිනවා. මොකද්ද වෙන්නේ? උපදිනවා. ඊට පස්සේ මොකද්ද? උපදුනාට පස්සේ කිරි උරා බොනවා. මොකද්ද වෙන්නේ? ශීරපහයිනේ. එතන මොකද කිරි උරා බොනවා. ඊළඟට මොකද වෙන්නේ? අම්මගේ තුරේ ටික කාලයක් ඉඳලා ලදරු වයසට එනවා. උන් දන ගාන්නේ බඩ ගාන්නේ මොකද්ද වෙන්නේ? සෙල්ලම් කරනවා. මොකද්ද කරන්නේ පින්නතුනේ? සෙල්ලම් කරනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? යන් ඩොග් බවට පත් වෙනවා. තරුණ වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මැරිජ් ලයිෆ් එකකට යනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දරුවෝ හදනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ලොන් හැලෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මැරෙනවා. ඔය බල්ලෙගේ ජීවත් වීමේ කාලසටහන. ඊට බලමු පින්නතුනේ මිනිස්සු මොකද වෙන්නේ? උපදිනවා. මොකද වෙන්නේ? උපදිනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? කිරි උරා බොනවා. බල්ලන්ට වඩා හොඳට උරාලා
බොනවා. ඊට පස්සේ ඥාව ඥාව කියකේ කොහොම හරි බොනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ධන ගන්නවා, බඩ ගන්නවා. සෙල්ලම් වයසට එන මොන වයසට දෙන්නේ? සෙල්ලම් වයසට ආව විතර අම්මලා ටියුෂන් වලට දාක්. එහෙම කරන්න බෑ. 1 2 3 වසරවත් ඉන්න දීලා ඊට පස්සේ යවන්න. 3 ඉඳලා තියෙනනේ කැම්පස් යනකම් යන්න තියෙනවා. 1 2 3වත් නිදහසේ ඉන්න දෙන්න. නමුත් ඒ ළමයි 1 2 3 සෙල්ලම් වයසක් යනවා. ඊට පස්සේ මොකද වෙන්නේ පින්නතුනි? යන්. ඊට පස්සේ මොකද වෙන්නේ? මැරිජ් ලයිෆ් එකකට යනවා. ඊට පස්සේ ඡන්ද දාන්නත් යනවා. ඊට පස්සේ රස්සා දැන් බල්ලෙක් වුණත් කන්න බොන්න හොයාගන්න සිස්ටම් එකක් හදා ගන්නවා. ගෙදර සාමියාට සේවය කළාද දඩාවතේ ගිහිල්ලාද මොකක් හරි ක්‍රමයකට කෑම හොයන සිස්ටම් එකක් හැබැයි ජීවත් වෙන්න. ඉතින් මේවාලේ ගොන ගන්නවා මොකද හොඳට කෑම හොයන සිස්ටම්. කුඹුරු ගොවිතැන් කරනවා. ගොවිවරු රජවරු වෙනවා. රජවරු ගෙදර යනවා. එහෙම තමයි ලෝක ස්වභාවය. ඒ ආකාරය තමයි. ඉතින් ඒ ආකාරයට පින්නතුනේ මොකද වෙන්නේ? කෑම හොයාගන්නත් මොකක් හරි ක්‍රමයක් හොයාගන්න. එක අය එක ක්‍රම හොයාගන්නවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දරුවෝ හදනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ලොන් හැලෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මැරෙනවා. බල්ලෙක්ගේ ජීවිතේ කාලසටහනේ මිනිස්සෙගේ කාලසටහනට ලොකු වෙනසක් නෑ. ලොකුම වෙනසක් නෑ. ඒ බල්ලෙන්ට නැති කරදර ගොඩක් අපිට තියෙනවා. ඒ මොනවද? ලයිට් බිල් ගෙවන්න ඕන. වතුර බිල් ගෙවන්න ඕන. ඡන්දේ දාන්න යන්න ඕන. ඡන්ද පෙරදුනාම දිනව සතුටු වෙන්න අඬන්න ඕන. එයා කාට පින්නතුනි බල්ලෙක්ගේ කාලසටහනේ නැති ගොඩක් මිනිස්සුගේ කාලසටහනේ තියෙනවා. ඒතර පින්නතුනි 2000 ඉඳලා 2005 වෙනකම් මේ පිළිතුර වැඩිපුරම කරේ කුසල්ද අකුසල්ද? දෙයියනේ කියලා. කුසල්ද අකුසල්ද? නෑ වැඩිපුරම පහළනේ කුසල් සිද්ද අකුසල් සිද්ද? ආත්තද? ලස්සනට කියනවා. ඉතින් කවන්නේ මමත් ලියන අකුසල්. කුසල් කියනවා අයන්න මුලට හිමීට කටින් දාලා. අකුසල්. දැන් අකුසල් තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් දැන් 2000 ඉඳලා 2005 2030 දක්වා බලාපොරොත්තුව මොකද්ද? කුසල්. ඒක වෙන්නේ මොනවද? ඒත් ඉතින් මෙහෙමම තමයි ඉතින්. ජම්මේට වඩා පුරුද්ද ලෝකයි කියලා යනවා. ඒ බල්ලෙක්ගේ හිතක් ගත්තොත් බල්ලෙට හිතක් තියෙනවද? තියෙනවා. හිතක් තියෙනවා. ඒ බල්ලගේ හිතෙන් අරමුණු ගන්නවද? ඔව්. ඒ නිසා මේ ඔක්කොම කරන්නේ අරමුණු ගන්නවා. ඒ බල්ලෙක්ගේ හිතෙන් වැඩිපුර වෙන්නේ කුසල්ද අකුසල්ද? කුසල්. නියමයි බල්ලන්ගේ ලෝකේ. වැඩිපුර වෙන්නේ මොනවද? අකුසල්. දැන් එන 2015 2015ට වැඩිපුර වුණේ අකුසල් නම් අපිත් ඉතින් ඒ කාලසටහනේ නෙවෙයිද? වෙනසක් ඕනේකට වෙනසක් නැහැ. ඒ වගේ තමයි. ඉතින් ඒ ආකාරයට පින්නතුනේ බලයි යනකොට සත්‍යයක් කියලා ජීවත් වීමයි මිනිස්සෙක් කියලා ජීවත් වීමයි අතර ලොකු වෙනසක් වෙලා නැහැ. හැමෝම කියනෝනේ ලැජ්ජ නැතුව 2015ට අකුසල් වුණේ කියලා. අකුසලයේ ස්වභාවය මොකද? දුකයි චිත්තසංතානයේ තවනව විනාශ කරන දුක් ඇති ස්ථානයකට අරගෙන යනවා. ඒකනේ ස්වභාවය. ඒතර පින්නතුනේ ආකාරයට ස්වභාවය. එහෙනම් මේ වෙලාවේ අපි උපකල්පනයක් කරොත් මේ ලෝකේ මිනිස්සු මැරෙනවා කියලා මේ මොහොතේදී වැඩිපුරම උපදින්නේ කොහෙ ගිහිල්ලාද? එකක් දන්නවා. කොහෙ ගිහිල්ලාද උපදින්නේ? අපායි. මරණයෙන් පස්සේ වැඩිපුරම අපායි උපදිනවා. ඒ සම්භාවිතාවයක් වශයෙන් ගත්තේ කොහොමද? 99.9999999ක්ම මිනිස්සුන්ගෙන් කොහෙ ගිහිල්ලාද උපදින්න පින්නතුනේ? අපායේ ගිහිල්ලා උපදිනවා. බුදුරජාණන් වහන්සේ උපමාවෙන් කියන්නේ කොහොමද? මහ පොළොවේ පස් වගේ ප්‍රමාණයක් මැරෙන මිනිස්සුන්ගෙන් සතර අපායට යන හේතුව cat and dog life ගත කිරීම. ඒ කියන්නේ ඒගොල්ලෝගේ ජීවිතේ තියෙන අකුසල දියුණු කිරීමක් අපිත් මනුස්ස ලෝකෙට අවිල්ලා ඒකම තමයි කළා විඩ දෙයක් කළා නෑ. ඊළාට පින්නතුනේ ඒ අපායට වැටෙනවා. කොහාටද වැටෙන්නේ? සතර අපායට වැටෙනවා. සතර අපාය තිරිසන් ලෝකය, പ്രേත ලෝකය, අසුරය, නිරයට වැටෙනවා. ඊට පස්සේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදියට මේ ලෝකේ කෝටි 600 අනුපාතයෙන් බෙදුවොත් ඒ මිනිස්සු පින්නතුනේ 20ක්වත් මනුලෝ උපදින්නේ 20ක්වත් අඩුතරමේ කියන්න බෑ. අන් සියලු දෙනාම මේ ලෝකේ කොහාටද යන්නේ? සතර අපායට යන සම්භාවිතාවය වැඩි මේ මොහොතේදී. ඒ වගේම දෙව්ලොව බඹලොව ගත්තොත් එක්කෙනෙක් දෙන්නෙක් උපදී. පිරුණුවම් පායිත් ඕන නම් එක්කෙනෙක් දෙන්නේ. අන් සියලු දෙනාම පින්නතුනේ බොහෝ දුරට සතර අපායට බරයි. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අපායට වැටිච්ච මිනිස්සෙක් නැවත මනු සුගතියකට එමේ සම්භාවිතාවය. මොකද්ද? කන කැස් බෑවා වියසිදුරෙන් එළිය බලනවා සමානයි. කන කැස් බෑවා ඒකත් පින්නතුනේ නැවත යටට වැටිච්ච කෙනෙක් උඩට මේ සම්භාවිතාවයේ 99.99%ක්ම ඉන්න බෑ. ඊතරම් අඩු ප්‍රමාණයක් විතරයි ඉන්න පුළුවන්. මොකද මහා සාගරයේ කැස් බෑව යනකොට වියසිදුරත් ඒක හැට සමානුපාත වෙනවා කියන්නේ ඒක ලේසි දෙයක්. මහා සාගරයේ වර්ගඵලය අරගෙන වියගහේ වර්ගඵලය අරගෙන කැස් බෑගේ වර්ගඵලය එහි වර්ගඵලය අරන් හදලා බලනකොට මේ වගේ 99.99%කටම එන්න බෑ.
ඒ අතිසියුම් ස්වභාවයක්. එතකොට පින්නතුනි මේ ආකාරයට තමයි දුක්ඛිත ස්ථානට වැටීම බුදුරජාණන් වහන්සේ පෙන්නන. හේතුව වැටෙන හේතුව cat and dog lives මන ජීවිත ගත කිරීම. ඒගොල්ලොත් ඉතින් බලන්න මනුස්ස ලෝකයට ඇවිල්ලත් ඒ බල්ලෙක්ගෙම වගේ අකුසල් දිනු කරනවා නම් පූසෙක්ගේ වගේ අකුසල් දිනු වෙනවා. එහෙනම් ඔහුනුයි අපි අතර මානසිකව ඒ තරම් විශාල වෙනසක් නැහැ පින්නත. නමුත් බල්ලෙක්ට නැති දක්ෂතාවයක් මනුස්සයෙක්ට තියෙනවා. බල්ලෙක්ට පූසෙක්ට කුරුල්ලෙක්ට නැති දක්ෂතාවයක් උපතින්ම මනුස්සයෙක්ට ලැබෙනවා. ඒක තමයි පින්නතුනි මොකද්ද? බල්ලෙක්ගේ හිත තියෙනවා. මොකක්ද තියෙන්නේ? හිත. හිතත් එක්ක උපදින සිතුවිලි මොනවද? පස්ස, වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතා, ජීවිත ඉන්ද්‍රිය මොකද්ද තියෙන්නේ? මානසිකාරය. මොකක්ද තියෙන්නේ පින්නතුනි? මානසිකාරය. පින්නතුනි අපේ ජීවිතේ 2000 ඉඳලා 2015ට ගත වුණේ මොන මානසිකාරයෙන්ද? යෝනිසෝ මානසිකාරයද අයෝනිසෝ මානසිකාරය? නෑ ඇහෙන්නේ නෑ වගේ. මොන මානසිකාරයද? අයෝනිසෝ මානසිකාරය. කුසලයක්ද ඇතිවෙන්නේ අකුසලයක්ද? අයෝනිසෝ මානසිකාරය ඇති අකුසල. දැන් බල්ලෙක්ගේ තියෙන්නේ ජීවත් වීමේදී මොන මානසිකාරයද? අයෝනිසෝ මානසිකාරය. ඒකනේ මං කිව්වේ ලයිෆ් දෙකේ අතර වෙනසක් නැහැ කියලා. ඒ වගේ තමයි පින්නතුනි මෙන්න මේ මනුස්සයට තියෙන දක්ෂතාවයක් එයාට ඕන නම් ඒ පිනෙන් ලැබුණු විපාකයෙන් මානසිකාරය යෝනිසෝ කරන්න පුළුවන්. මොකද්ද කරන්න පුළුවන්? යෝනිසෝ පැත්තට ගන්න පුළුවන්. මොකද්ද කරන්න පුළුවන්? යෝනිසෝ පැත්තට ගන්න පුළුවන්. යෝනිසෝ මානසික. යෝනිසෝ මානසිකාරයෙන් ඇති වෙන කුසල්ද අකුසල්ද? දැන් බල්ලෙක්ට මෛත්‍රී භාවනාව කටපාඩම් කරන්න දෙන්න පුළුවන්ද? බෑ. ඒ කියන්නේ මේ පැත්තට මෙයාට හිත අරන් යන්න පුළුවන්ද? බෑ. බල්ලෙක්ට මස් කටුවක් දුන්නොත් ඒ පස්සේ යන්න පුළුවන්ද? පුළුවන්. එහෙනම් අයෝනිසෝ මානසිකාරය පුරුදු වෙන්න දෙයක් නෑ. ඒක ඔටෝම තියෙනවා. ඒ නිසා මනුස්සයන්ට පුළුවන් ද මේක පාඩම් කරන්න, හිතන්න, කල්පනා කරන්න, භාවනා කරන්න? එහෙනම් ඒ මනුස්සයාට ඒ දක්ෂතාවය තියෙනවා. ඒ නිසා අපිට බල්ලෙක්ගේ මනුස්ස ජීවිතේ වෙනස් වෙන්න ඕන තෙන්දී. මොකද මේ මානසිකාරයේ තියෙන දක්ෂතාවය මනුස්සයෙගේ. මොකද තිරිසන් ලෝකේ අපායයට ඒ දක්ෂතාවය නැහැ පින්නතුනි. ඒ දක්ෂතාවය නැහැ. ඒ නිසා අන්නේවනි වටිනා පින්නතුනි මිනි කැටයක් වගේ දක්ෂතාවයක් මනුස්සයන්ට තියෙනවා. ඒක උපමට්ටම් නොකරන සෑම දෙනාම මානසික වෙනස් සත්ත්ව ලෝකේ තරම් ලොකු වෙනසක් නැහැ. ඒ නිසා පින්නතුනි අන්නේ මානසිකාරයේ තියෙන දක්ෂතාවයෙන් තමයි මිනිස්සයා සුගතියට හෝ නිවනට අරගෙන යන්නේ. සුගතිය. ඒ නිසා අපිට අන්න එතෙන්දි තමයි මනුස්ස ජීවිතයේ දුර්ලභ වෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන දුර්ලභෝ මනුස්සස්ස පටිලාභෝ. මනුසත් බව ලැබීම දුර්ලභ කරුණක්. ඇයි? මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ විතරයි මානසිකාරය යෝනිසෝ කරන්න පුළුවන්. අන් සියලු ලෝකවලදී ඒක කරන්න බෑ. ඒ නිසා අපිට එවැනි මහා විශාල දක්ෂතාවයක් මනුස්සයා තුළ තියෙනවා. අන්නේ දක්ෂතාවයේ වැඩ ගැනීම හෝ cat and dog time table වලට ජීවත් වීම 2015 ඉඳලා 2030 දක්වා ඔබ සතු කාර්යයක්. ඒක මට අදාළ නැහැ. ඒ නිසා මට කියලා දෙන්න පුළුවන් මගේ ජීවත් වීමත් එහෙම තමයි. ඒ නිසා පින්නතුනි මොකදනේ අපි හැමතැනගේ මේ දක්ෂතාවය මනසේ තියෙන නැත්නම් මේක අහන්නේ නැහැනේ. නිසා ඔබ තීරණය කරන්න ඔබ නැවත ඒ ලෝකයකට වැටෙනවද? ඔබගේ තියෙන මානසික දක්ෂතාවයෙන් ඉහළට යනවද? මේ ගමන ඉවර කළා දානවද කියන. ඒ නිසා මේ දේ පෙන්වන්න විතරයි පුළුවන්. නිසා 2030 දී හමු වුණොත් දෙයනේ කියලා මනුස්ස මානසිකාරයකින් හම්බ වෙන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. මේ වගේ තමයි. ඊළඟට පිනෝදේ තවත් මරණය ගැන කොහොම තවත් ලස්සන සිදුවීමක් තියෙනවා. අපි මේ රජවරු ගෙදර යනවා. සමහර අය රජ වෙනවා. ඕවා අද විතරක් නෙවෙයි අතීතයේත් එහෙම තමයි. මේක අද විතරක් වෙච්ච දෙයක්. මේ අතීතයේ පින්නතුනේ රජවරුන්ට අභියෝග කරපු කට්ටිය හිටියා. ඒ අය හිටියා. ඒගොල්ලෝ මම එවැනි කතාවක් මේ මරණය හා සම්බන්ධ නිසා කියන්න. ඒතර පින්නතුනේ අපි දන්නවා මේ ඉංග්‍රීසියෙන් ආණ්ඩු කරන කාලේ හිටිය පින්නතුනේ අහලා තියෙනවද දෙයියනේ කියලා අන්දරේ කියලා කෙනෙක් ගැන? අහලා තියෙනවද? ඔව්. ඒතර පින්නතුනේ මේ අන්දරේ කියන කෙනා මේ අම්මටයි තාත්තටයි ඉපදුනාට පස්සේ මොකදනේ මෙයාකා කම්මැලියෙක් තනිම කම්මැලි. කිසිම ගෙදර වත්තේ පිළේ වැඩක් අඳුමක් හොදගන්නේ අම්මලා ඉතින් බැලුවේ කොහොමද මේ කාකාරී අවායක් විවාහයක් කළා කොහොමද ගෑණියට කන්න දෙන්නේ කියලා තමයි අන්දරේකින් ඇහුවේ. උඹ කොහොමද ගෑණියෙක් එක්ක ජීවත් වෙන්නේ? මම අන්දරේ කියන අම්මා බය වෙන්නේ මමනේ ජීවත් වෙන්නේ. එහෙම තමයි අන්දරේ කියන්නේ. ඊට පස්සේ අන්දරේගේ ජීවිතේ මම ඒ කතා කියන්නේ නැහැ. ඉතින් මේ අන්දරේ මොකද වෙන්නේ? නෑන වෙන කෙනෙක් ඉන්න කවුද? යාගේ නම රන්සිනා. මොකද්ද නම? රන්සිනා. රන්සිනාත් බොහෝ පුංචි කාලේ සෙල්ලම් වයසෙන් ගත කළා. කොහොම රන්සිනාටම තමයි අන්දරේගේ හිත ගියේ. ඔක්කොම කට්ටිය අකමැතුණත් අන්දරේගේම ඒ කියන්නේ දුකට වැටුණා කෙලින්ම අසාද බඳ. ඊට පස්සේ මොකද වෙන්නේ? රන්සිනාකෝ ඔයා හම්බ කරන්නේ ගමේ ගොඩේ බිබි ඇවිදින එක තමයි විහිළු කර යන්නේ. ඒත් අන්දරේ කනකටවත් ගත්තේ නෑ. අපි දන්නවා අන්දරේගේ වැඩ රජතුමාට වෙන් කරපු දේවල් කවුද කන්නේ? අන්දරේ.
වරක ගෙඩියක් කනවා, ජම්බු කනවා. ඒ අන්දරේ හැටියේ රජතුමාට එකල වෙන් කරනවා නම් ලංකාවේ සුදු රෙදි දාලා තමයි වෙන් කරන්නේ. අන්දරේට ඉතින් ඒව දැක්කොත් ඒක කන එක තරම් වෙන දෙයක් නෑ. ඒ අන්දරේ කැමරටත් ලොකු ආසාවක් තියෙන කෙනෙක් කියලා කියනවා. ඒ හැම වෙලාවෙම මිනිස්සු දන්නවා කවුද කන්නේ අන්දරේ කියලා. ඉතින් ඒ නිසා හැම වෙලාවෙම රජතුමා අන්දරේට දඬුවම් දීම සඳහා රජවාසලට ගෙන්නනවා. ඒ සෑම වෙලාවෙම මෙයාගේ සහජ ඥාණය පාවිච්චි කරලා රජතුමාට කර කියා ගන්න දෙයක් නැති වෙනවා. ඉතින් අවසානයේ පිළිදු හරක් හොරකම් වලදී වගේ ඉතින් අන්දරේගේ තියෙන අවස්ථාවේ මම ඒක විස්තර කරන්න නැත කාලය යන නිසා ඒ අවස්ථාවේ රජතුමා දැනගන්න මේ අන්දරේ විකටයෙක් විතරක් නෙවෙයි මොකද සහජ ඥානයක් තියෙන කෙනෙක්. රජතුමාගේ මූණටම රජතුමා කරන වරදේ අභියෝගය එල්ල කරනවා. ඇත්තම නියම රජතුමා එකල විවේචනය කරපු කෙනා තමයි අන්දරේ කියන්නේ. ඉතින් පිළිදු ඊට පස්සේ අන්දරේට දෙනවා මේ පට්ටමක් දෙනවා ඒ දක්ෂතාවය නිසා. එයාගේ ප්‍රශ්න විසඳීමේ දක්ෂතාවය නිසා ඒකත එයාට අලුත් කිට් එකකින් ගෙදරාම රන්සින අහනවා ඇයි මේ ඇඳුම් අපි හිතුවේ මැරුණයි කියලා එනකොට ඇඳුම් වෙනස් කරලා ඇවිල්ලා. දැන් ඉතින් මම නිකන් අන්දරේ නෙවෙයි ඉතින්. ඊට පස්සේ ඉතින් මට ගෞරව කරන්න ඕන. ඉතින් නැවත රජවාසලේ වැඩටම යනවා. ඉතින් ගියාට පස්සේ පින්නතුයි ගමේ ගොඩේ වැඩේ ඇවිදින්න වෙන්නේ නැහැ. කොහොම කාලය ගෙවිලා යන විවිධ අවස්ථාව රජතුමා දැඩි ලෙස විවේචනයට කරන අසාධාරණ කම්වලදී උපහාසාත්මකව රජතුමා විතරක් නෙවෙයි බිරිඳගේ තියෙන මේ තරුණ වෙන්න තියෙන ආසාව නිසා බිරිඳත් විවිධ ආකාරයට ලක් කරලා තියෙනවා. ඉතින් ඔහොම කාලය ගත වෙලා යනවා විවිධ වැඩ ඉස්සේ. අන්දරේට පින්නතුනේ අවසාන කාලේ රජවාසල එපාම වෙනවා. එපා වුණාට අන්දරේටත් රජවාසල යනවා රජතුමාටත් අන්දරේ එපාම එනවා. ඒ නිසා පින්නතුනේ මොකද වෙන්නේ රජතුමාට එලවන්නත් බෑ අන්දරේට ඉන්න ඕනේ නැහැ. නමුත් රජතුමාට මොකද විවිධ ආකාරයට රජතුමාව තාඩනයට ලක් කරනවා ඒ කරන වැරදි නිසා එකල. ඊට රජතුමා අන්දරේට අවසාන කාලේ බාර දෙන්නේ පොල්වත්තක් බලා ගන්න. මොකක්ද බලා ගන්නද? පොල්වත්තක් බලා ගන්න බාර දෙන්නේ. ඉතින් මෙයාට කියනවා උඹ එක පොල් පැලයක් හරි සතෙක් කාලා තුනොත් අනිවාර්යයෙන්ම මරණීය දණ්ඩයට ලක් කරන මීට ඉන්හා දෙයක් නෑ අන්දරේ මම මෙච්චර කාල සමාව දුන්න කියලා කියනවා. අන්දරේ කියනවා තිතටම බලා ගන්න. කොහොම බලාගන්නේ? තිතටම එක පොල් පැලයක්වත් කන්නේ නැහැ. ඒක 100%ක් විශ්වාසයි රජතුමනි කියලා කියනවා. ඉතින් අන්දරේ නැවත ගමේ ගොඩේ ඇවිදින්න පුළුවන් පොල්වත්ත බලා ගන්න ගම. ඉතින් රජතුමා සම්පූර්ණ පොල් වගාව කරලා තිනවා. අන්දරේ තමයි මුරට එන්නේ. රාත්‍රී කාලේ අන්දරේට ඇවිදින්න ඕන ඔක්කොම පොල් පැල ටික ගලවලා ගෙනල්ලා අර තීන කාමරේ දාලා යනවා. උදේට ගමේ අය හිතවත් ඔක්කොම නැවත ඉන්නවා. කාලය ගෙවි යනවා. රජතුමාට පණිවිඩ යනවා අන්දරේ පොල්වත්තේ හවසට නැහැ කියලා. ගමේ ගොඩේ ඇවිදලා සප්පායම් ගලා නැවත උදේට ඇවිල්ලා පොල් පැල ටික ඉඳලා නිදා ගන්නවා. රජතුමා අන්දරේ කැඳවලා අහන ඔබ පොල් පැල බලා ගන්නවද? ආයේ ඒ ගැන දෙකක් නෑ රජතුමා. රජතුමා ඕන ඇවිල්ලා බලන්න ඔක්කොම පොල් අත්තම තියෙනවා. ඉතින් විවිධ රාජපුරුෂ සේවනෝ පොල් පැල තියෙන හැබැයි තීනට වඩා ලොකු වෙලා එකක්වත්ම ලොකු වෙලා නැහැ. දවසක් මිනිස්සු කියන එකත් ඇත්තද අන්දරේ කියන එක ඇත්තද කියලා බලන රාත්‍රී කාලේ රජතුමා රාජවිස්සරලා එනවා. පඳුරක් කෙලෙනවා අන්දරේ පොල්ලක් අරගෙන හින් දඩබඩ ගාලා තඩි බාන. ඊටසේ බලනකොට කවුද ඇවිල්ලා තියෙන්නේ? දෙයියෝ සාක්‍ය දේවයන් වහන්සේ ඇවිල්ලා තියෙන්නේ. කියලා එන්න එපාද කියලා අහනවා. අන්දරේ ඇත්තටම දන්නේ නැහැ රජතුමා ඇවිල්ලා කියලා. ඒ අවස්ථාවේ අන්දරේ මම කෙනෙක් කිව්ව රජතුමනි මම මේ විදියට තමයි මේ පොල්වත්ත මුර කර රජතුමාට කිව්වට ඇහුවේ නැහනේ. දැන් තේරුණාද කියලා. කොහොම අන්දරේ පොල් පැල කියලා අහනවා. අන්න රජතුමනි මම නිදා ගන්න තැන ඔක්කොම ටික තියෙනවා ගණන් කරලා බලන්න කියලා කියනවා. ඊට පස්සේ අන්දරේ දැන් රජතුමාට දැඩි ලෙස තරහ යනවා. රජතුමා කියන උඹ මට ගැහුවයි කියලා දැන් කියන්න එපා. ඊට පස්සේ මොකද වෙන්නේ රාජපුරුෂයාම කියන මෙන්න මේ අන්දරේ එල්ලපන් කියන ගහක. රජතුමා දෙන පළවෙනි දඬුවම ජීවිතේදී. ඒ රජතුමාට හොඳටම තරහ යන මොකද ඊට කලින් මූසලේ අරව මේව කියලා දැන්න රජතුමාගේ මූණටම. ඒත් ඒ කරකියා ගන්න දෙයක් ඉතුරුනේ. ඒ අවස්ථාවේ රජතුමා කෙලින්ම දඬුවම දෙන මෙයා එල්ලන්න කියලා. දැන් අන්දරේ පින්නතුනේ අර ගහක අත් දෙකෙන් එල්ලන උඩ. එල්ල රජතුමා රෑම රාජපුරුෂයොත් එක්ක පිට වෙලා යනවා. ඉතින් රෑ තිස්සේ මදුරුවෝ කනවා. ඊට පස්සේ මොකද වෙන්නේ අර අන්දරේට පොඩි කාලේ ඉඳලා කරපු ඔක්කොම රෑ මතක් වෙනවා. නමුත් රජතුමා මීට කලින් මට දඬුවම් දෙන්න තිබුණා ඒත් දුන්නේ නෑ. ඔව් මෙහෙම හරි බේරිච් එක ලොකු දෙයක් කියලා ඉන්න දැන් එන්න මේ ඉලෑට පල්ලෙහාට ඇදෙන එල්ලලා තියෙනකොට. ඉතින් අන්දරේ බොහොම අමාරුවෙන් කකුල් දෙක අර ගහේ කඳට යවාගෙන තල්ලු වෙලා දැන් උදේ වෙනකන් ඉන්න රජතුමාට මතක් වෙනවා අන්දරේ. අනේ දෙයියනේ කොහොම හරි මාත් එක්ක මෙච්චර කාලයක් හිටියනේ. පැනලා ගියේ නෑ අනිත් පැත්තට පැනලා ගියේ දැන් කියන්නේ සුද්දගේ පැත්තට. එතකොට මොකද වෙන්නේ පින්නතුනි? ඒ නිසා රජතුමා ඉක්මනට රාජපුරුෂයොත් එක්ක එනකොට අන්දරේ අවතර තීන ඉරියව්වටම ගිහලා hina වෙවි ඉන්නවා. අහනවා අන්දරේ මම හිතුවා උඹ මැරිලායි කියලා. එහෙම දෙයක් වුණේ නෑ. අනේ නෑ රජතුමනි මම සුරසැප විඳින්නේ කියලා. මොන සැපද විඳින්නේ? සුරසැප විඳිනවා කියලා කියනවා. කොහොමද අන්දරේ සුරසැප විඳින්නේ කොහොමද? ඊයේ රාත්‍රියේ මේ රජතුමා එනතුරුම දෙවගණා මාව උස්සගෙන හිටියේ කියනවා. ඇත්තද අන්දරේ? ඒක අපිට නැති chance එකක් උඹට තියෙනවා කියලා ඉක්මනටම බිමට ගන්න.
ඊට පස්සේ මොකද අන්දරේ hina වෙලා කියන රජතුමනි දැන් මට ගමේ ගොඩේ ජීවත් වෙන්න බැරි වුණා. රජතුමා කොහොමරි මාව නිදහස් කරන්න මට දැන් ගමේ යන්න ඕන කියලා කියනවා. කොහෙද යන්න ඕන? ගමේ යන්න මට දැන් රජවාසලට නවතින්න බෑ. ඉතින් අන්දරේ ඔහම යනකොට එන්නෙම දැන් අර එල්ලපු වේදනාව දැන් තමයි හොඳට දැනෙන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? වෙනදනේ අන්දරේ පළු ගහක් අරට ගිහිලා හාන්සිනොන් නැවත නැගිටින්න අමාරුයි. රිදී කලේ රන් කොතලේ බීපු මට. නිකං කලේ පැන් නැති විය පිපාසිට. කොට්ට මෙට්ට ඇඳ ඇතිරිලි තියුණු මට. මෙහෙමත් පණ යාද පළු වීර ගස්සට. ඔන්න ඕක තමයි ජීවිතය අන්දරේ. රජ සැප වින්දත් සුර සැප වින්දත් අවසානයේ මරණ ඉදිරියේ හැමදෙනාම අසරණ වෙනවා. ඒ නිසා අපිටත් ඔහම තමයි. රත්තරන් කලේ බින්දුවත් රත්තරන් පාත්‍රික මොන යාන වාහන තියුණත් මොන ඇඳවල් වල හිටියත් අවසානයේ මරණ ඉදිරියේ අන්ත අසරණ වෙනවා. රිදී කලේ රන් කොතලේ බීපු මට. නිකං කලේ පැන් නැති විය පිපාසිට. කොට්ට මෙට්ට ඇඳ ඇතිරිලි තියුණු මට. මෙහෙමත් පණ යාද පළු වීර. එනම් පිටුතරේ අන්න අසරණ වෙලා පණ යන්නේ නැතුව මේක ධර්මයේ තියෙන යුගයක්. අන්දරේගේ යුගයේ බැලුවොත් ධර්මයේ තියෙන යුගයක්. නෙමෙයි මේ යුගයේදී ඔබට ධර්මයේ තියෙන නිසා මානසිකාරය යෝනිසෝ කරගන්න පුළුවන්. නිසා මරණයේ විදිහේ අන්දරේ වගේ වෙන්නේ නැතුව යහපත් විදිහට මැරෙන්න තමන්ගේ මානසිකාරය දැම්මේ ඉඳලා දියුණු කරන්න මේක හොඳ අවස්ථාවක් කියලා හිතා ගන්න. ඒ වගේම කියනකොට හරි ෂෝක් නේ. මොන බය ඊළඟ ටික කියනකොට බලන් ඉන්න විදිය. ඊළඟට පින්නතුනේ ගිය සතියට කලින් සතිය පොයට කලින් සතිය මොකක්ද ඉගැන්නුවේ මොකක්ද ඉගැන්නුවේ වීරය ඉගැන්නුවේ දැන් අද උගන්වන්න තියෙන එක බලමු අද පින්නතුනේ මේ පින්නතුනේ වැදගත්ම දෙයක් කියලා දෙනවා මෙන්න සමහරට කලින් කවුරු හරි කොහෙන් හරි කියවලත් ඇති සමහරට අහලම නැතුවත් ඇති ඒක පින්නතුනේ වැදගත්ම දෙයක් වෙයි කියලා මට හිතන නිසා මම කියන්නේ හිත ගන්නෙ මොකද්ද අරමුණ හිත ගන්නෙ අරමුණ හිත උපදින භූමීන් කීයක් තියෙනවද? හිත උපදින භූමීන් කීයක් තියෙනවද පින්නතනේ? 6ක් තියෙනවා. හිත උපදින භූමීන් කීයක් තියෙනවද? 6ක්. මොනවද ඒ 6? චක්කු දසක කලාපය, සෝත දසක කලාපය, ගාන දසක කලාපය, ජීවා දසක කලාපය, කාය දසක කලාපය, වස්තු දසක කලාපය. ඔය භූමි 6යි. මට මේ පින්නතොට වැදගත් දෙයක් කියන්න පුළුවන් මේක වෙන පන්ති වල නම් සති 15 20 පැන්නම කියන්න මොකද අදම කියලා කියන්න හිතුනම කියන්න වෙනවා ඒ කාලෙදි තේරෙන්නේ නැත්නම් දැන් සමහර අයට අදම තේරෙයි මේ පින්නතොන්ට ඇහක් තියෙනවද තියෙනවා කනක් තියෙනවද තියෙනවා නාසයක් තියෙනවද තියෙනවා දිවක් තියෙනවද කයක් තියෙනවද හදවතක් තියෙනවද තියෙනවා ඔක්කොම තියෙනවද තියෙනවා ෂුවර් නේද තියෙනවා වෙනස් වෙමින් තියෙන කොහොම හරි තියෙනවා කියලා හිතනවනේ තියෙනවා. ඔප්පු කරලා පෙන්නනවා පින්නත ඔයි සියල්ල එහෙම දෙයක් නෙවෙයි කියලා. මම බලන්න ඔප්පු කරන්න හැටි. පින්නතුනේ දැන් මලමිනියක් තියෙනවනේ මොකක්ද තියෙන්නේ? මලමිනිය. මලමිනියක් දන්නවද එයාට ඇහක් තියෙයි කියලා? දන්නේ? කොහොමද දන්නේ? මලමිනිය දන්නවට එයාට ඇහක් තියෙයි කියලා? දන්නේ නැහැ. එයා දන්නවද එයාට කනක් තියෙයි කියලා? දන්නේ නැහැ. එයා දන්නවද එයාට හදවතක් තියෙයි කියලා? දන්නේ නැහැ. එයා කිසි දෙයක් දන්නේ නැහැ. එහෙනම් එයා තියෙයි කියලා අපිට පෙන්වන්නේ කවුද? අපිට ඇහක් තියෙයි කියලා අපිට අඟවන්නේ කවුද? හිත. පිනෝද හිත මාර් ගේම් එකක් දෙන්නේ අපිට. එකක් තමයි එයා මුලින්ම අපිට පෙන්වනවා ඇහක් තියෙයි කියලා. ඊළඟට පෙන්වනවා බලන දෙයක් තියෙයි කියලා. ඊළඟට පෙන්වනවා බලන කෙනෙක් ඉන්නවයි කියලා. ඔය ආකාරයට අපිව පිනෝද පුදුමාකාර මායා දැලකට මෙයා අල්ලනවා. ඉස්සෙල්ලා එයා පෙන්වනවා අපිට ඇහක් තියෙයි කියලා. ඊට පස්සේ අපිට අඟවනවා බලන්න දෙයක් තියෙයි කියලා. ඊළඟට අපිට එයා පෙන්වනවා බලන කෙනෙක් ඉන්නවයි. ඒතාව ඉතාල වේගවත් වැඩපිළිවෙලක් පෙන්වනවා. ඒක මම කිව්වේ සති 15න් පස්සේ තමයි මම මේ කියන්න දන්න දේ තේරෙන්නේ. හොඳම දේ තමයි ඒක තේරුම් ගන්න මලමිනියේ ස්වභාවය. එයා දන්නේ එයාට ඇහක් තියෙනවද නැද්ද කියලා. මේ ඔක්කොම අපිට තියෙනවයි කියලා පෙන්වන්නේ කවුද? හිත විසින්. අත්‍තරම අපිට මේ අතපය තියලා මේ ශරීර කූඩුවක් තියුණට අත්‍තරම මේ සියලුම ගේම් එක හැන්ඩල් කරන්නේ කවුද? හිත. ඇගේ වෛරය තුන නෙවෙයි හිත. ඒ හැම ගේමක් දැන් ওই රජයන් පරද්දනවා රජවල් දිනනවා ඒ ඔක්කොම අපි හිතන්නේ මේ කවුරු හරි පුද්ගලයෝ කරනවායි කියලා නේ. නම ඔක්කොම ඔය කරන්නේ කවුරු විසින්ද? හිත විසින්.
අපි හිතන කවුරුහරි ගෙදර ගියා මෙහෙම ඉන්නවා එහෙම හිතනවනේ. නමුත් එහෙම කවුරුත් නැහැ. කවුද ඔක්කොම කරවන්නේ? හිත විසින්. ඔය හිතේ තියෙන මායාව. හිත කියන්නේ පින්නතුනේ සම්පූර්ණ බුදුරජාණන් වහන්සේ හිත උපමා කරන්නේ කාටද? මායාකාරයෙක්. හිත කියන්නේ කවුද පින්නතුනේ? මායාකාරයෙක්. මැජික් කාරයෙක් කියලා තමයි බුදුරජාණන් උපමා කරන්නේ. මේ පින්නතුනේ මං කිව්වා මේ පන්තියේදීම අපේ ඉස්කෝලේ පුංචි කාලේ මැජික් පෙන්නපු විදිය කිව්වද නැද්ද? කිව්වා. ඒ නැවත මං කියන්න මේ මායාකාරයක ස්වභාවය තේරුම් ගන්න. පිළිවෙල අපි ඉස්කෝලේ 6 වසරේදී වගේ මට මතකයි අපි ඉස්කෝලේට එනවා මැජික් ශිල්පීන් කීප දෙනෙක්. එයා රුපියල් 3ක් හරි 5ක් හරි ටිකට් එක. ඉතින් ආවම ළමයි කොහම වගේ මැජික් බලන්න ආසයි. ඉතින් ආ ඇවිල්ලා මේ වගේ ටිකක් පළල ස්ටේජ් එක. අපි කොහම ඈතට ඉන්නවා ඒ කාමරේ. ඉතින් ආ ඇවිල්ලා පොල්ලක් තියෙනවා. ලස්සන පාට ඇඳුමක් ඇඳලා ඉන්නවා. ලස්සන කාන්තාවක් පැත්තකින් ගෙනත් තියලා ඉන්නවා. එයා hinaවෙන් මෙහෙම බැඳගෙන ඉන්නවා. ඊට පස්සේ පින්නතුනේ යා මොකද වෙන්නේ? අර ජෝකර් වගේ එහෙම තොප්පියක් දාලා එහෙම ඉන්න. පෙට්ටි තියෙනවා පාට. ඊට පස්සේ මොකද වෙන්නේ? එයා පින්නතුනේ අර පොල්ලෙන් සීනි බෝල අරන් අපිට විසි කරනවා. එක බැලුම් එකක් කණෙන් දාලා අනිත් එකේ පුම්බල පෙන්නනවා. ඔය විවිධාකාර දේවල් කරනවා. ඒ තමයි එයාගේ වැඩ. ඉතින් ඊට පස්සේ පින්නතුනේ හාව අතට දීලා හාව අර මෙහෙන් අරන් පෙන්නනවා. බිත්තර කටින් දාලා පිටිපස්සෙන් ගන්නවා. වගේ දේවල් කරනවා. සාරේ අපේ ඉස්කෝලේ කරන්නේ අයිතා ජාත්‍යන්තර මැජික් ශිල්පියෝ කරන දේවල් තමයි මොකද්ද? බොඩි එකක් පෙට්ටිය දාලා කියතකින් හොඳට කපනවා. පාට වෙන් කළාත් පෙන්නනවා. නැවත යා නැගිට්ටවල අපි හිතන්නේ නැද්ද යා කැපුණයි කියලා. අපිට යා කැපුණ නැහැ කියලා කාටවත් කියන්න පුළුවන්කම එයා අපි පෙට්ටිය වටේ ගෙනල්ලා පෙන්නනවා. මෙහෙම පොල්ලකින් මොකද්ද කළාත් එයා නැවත මෙහෙක් කළා අයිත් යා නැගිට්ටවලත් පෙන්නනවා. පෙන්නනවද නැද්ද? ඒක තමයි මැජික් ශිල්පියන්. අපිට එයා ඉස්සෙල්ලා පෙන්නනවා මිනිහෙක් ඉන්නවයි කියලා. ඊට පස්සේ එයා කියතෙන් දෙකට කපනවයි. එයා වෙන් කරනවයි නැවත එයා ජීවත් කරනවයි කියලා තුනම පෙන්නනවා. පෙන්නනවද නැද්ද? පෙන්නනවා. ආකාර මැජික් ශිල්පින් මේ දේවල් අපිට පෙන්නනවා. ඊට අපේ ඒ ආපු මැජික් ශිල්පින් යා පින්නතොනි පෙන්නපු විශේෂ දෙයක් තමයි එයා බිත්තරයක් කරන් අපිට අල්ලන්න දෙනවා. මොකද්ද අල්ලන්න දෙන්නේ? බිත්තරයක් අල්ලන්න දෙනවා. අල්ලන්න දීලා කියනවා කාටද පුළුවන් මේ බිත්තරය ඇවිද්දවන්න කියලා අහනවා. මට හිතෙනවා කියන්න මට පුළුවන් කියලා. අයිත් වැඩේ චාටර් කරගන්න බෑනේ. කට වහගෙන ඉඳලා ඔක්කොම ගල් කිල්ල වගේ බලාගෙන ඉන්නවා. ඉතින් ආ මෙහෙම පෙන්නනවා බිත්තරේ ඊට පස්සේ මැජික් මේකෙන් අර කරකවල රවුමක් ගහලා නැවත බිත්තරේ පෙන්නනවා. අයිත් අහන බිත්තරේ ඇවිද්දවන්න පුළුවන් කාටද? එයා ඉස්සෙල්ලා පෙන්නනවා අපිට බිත්තරයක් තී කියලා පෙන්නනවා. ඊට පස්සේ ආ පින්නතුන අර මැජික් පොල්ලෙන් මොකද්ද මෙහෙම කතිර ගැහුවට පස්සේ මෙන්න බිත්තරේ පෙරලි යනවා දෙයියනේ. බිත්තරේ පෙරලි බිත්තරේ ඇවිදිනවා. බිත්තරේ ජම්පින් නෙවෙයි බිත්තරේ ඇවිදිනවා. ඊට පස්සේ මොකද වෙන්නේ පිළිතුර මට හරිම පුදුමයි මේ බිත්තරේ ඇවිද්ද දේ විදිය. මං ගෙදර ගිහිල්ලා යනකොට කඩින් බිත්තර 7ක් 8ක් අරගෙන ගිහින් යනවා. ගිහිල්ලා මං කටින් කියන ඇවිදපන්. මට හරිම ආසයි අර පන්තියේ ළමයින්ට ඕක කරලා පෙන්නන්න. කම කිසිම බිත්තරයක් ඇවිදින්නේ බැරිම තරම ඇඟිල්ලෙනුත් ගහන ඵලයන් කියන. ඒත් යන්නේ නැහැ පින්නත. නමුත් මැජික් ශිල්පියා බිත්තරේ ඇවිද්දෙව්වද නැද්ද? ඇවිද්දේ. ඉතින් ඔය මැජික් මාමා ගියාට පස්සේ අපි නැවත යා එනතුරු බලයි අවුරුද්දට එක වතාවක් වගේ එන්නේ. ඊළඟ අවුරුද්දේ තාම මං එයාගෙන් ඇහුවා අර ටිකට් එක අරන් යනවා අංකල් ඔයා එදත් බිත්තරේ ඇවිද්දනවද කියලා. මැජික් එකක් තියනවද කියලා. අදත් ඕන නම් ඇවිද්දවන්න පුළුවන් කියලා කිව්වා. ඊට පස්සේ පින්නතේ මම අර අපි අන්තිමට ඊට ලොසින්ජර් අරව මේ ලැබෙන්නේ නැහනේ. ඉස්සරහටම ගියා. හරිද? ඊළඟ දැන් අයිත් අර යා මැජික් සංදර්ශනේ අර විවිධ මැජික් පෙන්නලා අර බිත්තරේ ඇවිදලා වෙන්නවා. ඒකට හරිම පුදුමයි අපි කරන බිත්තර එකක්වත් ඇවිදින්නේ නැහැ. නමුත් මෙයාගේ බිත්තරේ ඇවිදිනවා. ඊළඟ පින්නතේ දැන් මේ මැජික් සංදර්ශනේ පැය දෙකමාරකින් අවසන්. ඊට පස්සේ මම තව යාළුවෙකුත් කල්පනා කර හිටියේ කොහොමද මේ බිත්තරේ මගේ ගාවට ගන්න කියලා. අරගෙන මඩක් පුළුවන් පන්තියේ ගෙනල්ලා ඇවිද්දලා පෙන්නන්න. ඊට පස්සේ ඉඳලා කොහොම හරි පින්නතුනේ අර පෙට්ටි පැක් කරනෝනේ ඒගොල්ලෝ 3-4 දෙනෙක් ඇවිල්ලා යන්නේ. මාර බිත්තරේ තියෙන තැන බැලුවා අර මැජික් එක ඉවර වෙලා අරෙන් ගිහිල්ලා තියුවා. ගිහිල්ලා අර මෙහෙම කාමර දෙකක් තියෙනවා දෙකකින් පටන් ගන්න අර බිත්තරේ අතර ගත්තා. අතර අර නිකන් දඟලනවා වගේ. අතේත් ඇවිදින මං ඩස් ගාලා බිම දැම්මා. මොනවද දිය කූඩැල්ල ගොඩක් ඇතුලේ. මොන ගොඩක්ද පින්නතුනේ? දිව්වා දිවිල්ලා කපි දෙන්නා. කූඩැල්ල වලට බය නෙවෙයි. අර මැජික් ශිල්පියා ගිහිල්ලා ප්‍රින්සිපල්ට කිව්වොත්. ඉවරට මොකද විදුහල්පතිතුමාගේ මේවකින් තමයි ඉස්කෝලේට ගෙදර ඇවිල්ලා තමයි අතර වුනේ. එදා තේරුම් ගත්ත පින්නතුනේ කොහොමද බිත්තර ඇවිදින කියලා. සියුම් ලෙස බිත්තර සිවි සුද්ධ කරලා. ඒකට සියුම් ආකාරයට අපිට වෙන බිත්තරයක් පෙන්වනවා. ඒ බිත්තරේ පෙන්වන්නේ කර කැවිලි විරලා අර බිත්තරේ තියෙනකොට පැත්තක තියෙන වතුර බේසම. අර පැත්තට අරක පෙරලි යනවා. ඉතින් මැජික් ශිල්පය පිළිවෙලින් බිත්තර ඇවිද්දවන්න ওই විදියට තමයි. අනිත් හැම මැජික් එකේම මොකක් හරි සිස්ටම් එකක් ඇති. ඒ වගේ තමයි හිතත් බුදුරජාණන් වහන්සේ උපමා කරන්නේ වෙනි මැජික් කාර්යයට.
නැති දේවල් සියල්ල තියෙයි කියලා මෙයා විසින් පෙන්නනවද නැද්ද? පෙන්නනවා. ඒ වගේ තමයි ඉස්සරේ අපිට තියෙනවා ඇහක් තියෙයි කියලා එයා පෙන්නනවා. ඊළඟට අපිට පෙන්නනවා බලන දෙයක් තියෙයි කියලා. ඊට පස්සේ පෙන්නනවා බලන කෙනෙක් සියල්ල පෙන්වන්නේ කවුරු විසින්ද? හිත විසින්. බලන්න ඒකට එක තේරුම් ගන්න. මරුණට පස්සේ ඒ බොඩි එක දන්නේ නැහැ ඒකට ඇහක් තියෙනවයි කියලා. ඒ නිසා පින්නතුනේ ওই සියල්ල පින්නතුනේ හිතේ තියෙන මායාවක්. අපි මේ සියලු ලෝක සත්‍යයේ මායාවට කොච්චර අහුවෙලා දිනවනම් කොච්චර ඒක ලියලා පෙන්නුවත් කවුරුත් ඒක දන්නේ මායාකාරයේ කවදාවත් අපිට ඇත්තම දෙයක් පෙන්නනවද? ඔක්කොම පෙන්නන්නේ මොන බැඳුම්ද? ඇස් බැඳුම්. සියල්ල ඇස් බැඳුම්. නමුත් අපි මේ සියල්ල ඇත්තයි කියලා විශ්වාසයකට එනවද නැද්ද? එනවා. ඒ වගේ තමයි හිත පින්නතුනේ සෑම වෙලාවකටම නිවන ආරන් සෑම තැනකදීම අපිට මායාවක් පෙන්වනවා. මෙයාගේ මායාව පෙන්වීම ඉස්සරහට විස්තර කරන්න පුළුවන්. නිසා අපි මේ මහ විශාල මායා දැලකට අහු වෙලා ඉන්නේ. කොච්චර අල්ලලාද කියනවනම් අල්ලපු කෙනාවත් දන්නේ නැහැ කොහොමද කියලා. එයා කොච්චර මේ හිත ඒක අපේ ලෝකේ ප්‍රඥාවන්තයන්ට එපා කරපුමු දේ තමයි මොකද්ද? හිත. මෝඩයන්ට ඕනම කරන දේ තමයි මොකද්ද? හිත. ඕකේ මේ ලෝකේ ප්‍රඥාව තියෙන මනුස්සයන්ට එපා කරනම දේ හිත. මෝඩයන්ට ඕනම කරන දේ මොකද්ද? හිත. එයා හිතන්නේ සියලු සතුට ගේන්නේ කවුරු විසින්ද? හිත විසින් කියලා. ඔව් සියලු විනාශය සිද්ධ කරන්නේ කවුරු විසින්ද? හිත විසින්. අපේ ජනාධිපතිතුමා වුණත් හිතන්නේ නැද්ද මේ බලය තියෙනකොට වැඩ කරන්න පුළුවන් කොහොම කියලා. ඒ ආ හිතේ සියල්ල යාට විශ්වාසය ගෙනාවා. අන්තිමට අද යනකොට දුකටපත් උනේ මොකද්ද? හිත. ඒක තමයි. ඒ නිසා අපිට ප්‍රඥාවන්තයාට හිත තරම් දරුණු දෙයක් නෙවෙයි. කවුරුත් පක්ෂ විපක්ෂය නැති කරේ නැහැ. කවුද නැති කරේ? එයාගේ හිතමයි යාව නැති කරේ. ඔන්න ඕක තමයි ඇත්ත. නිසා මෙන්න මේ මායාදල ලියන්න පුළුවන් ක්‍රමය. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මෙන්න මේ හිතට මොකද්ද පුරුදු කරන්න ඕන? යෝනිසෝ මනසිකාරය පුරුදු කරන්න. මොන මනසිකාරයද පිණි කරන්න ඕන? යෝනිසෝ මනසිකාරයේදී තමයි මේ මායාදල ලියන්න පටන් ගන්නනේ. අයෝනිසෝ මනසිකාරයේ තවත් මේ දැලේ වෙලෙන මිසක් කවදාවත් ලියෙන්නේ නෑ පින්නත. ඒකයි තියෙන දේ. කොච්චර දක්ෂ මැජික් ශිල්පියෙක්ද හිත කියලා කියන්නේ. කොච්චර කොයි වෙලාවටද අපිට මේ මැජික් එක පෙන්වන්නේ? මේ වෙලාවෙත් පෙන්වනවා. මේ වෙලාවෙත් උගන්නන කෙනෙක් ඉන්නවයි කියලා හිතවනවද නැද්ද? හිතවල ඉවරයි. මේ වෙලාවේ සෑම ක්ෂණයකදී මෙයා මේක පෙන්වනවා. මෙයාගේ තියෙන මැජික් පෙන්වීමේ වේගය නිසා අපිට ඒක අල්ලන්න පුළුවන් කම මෙයා මාර වේගවත්. ඒ කියන්නේ මෙහෙක් කරනකොට ඇහත්තියේ වර්ණයත්තියේ දකින්න කෙනෙක් ඉන්නවා කියලා තුනම පෙන්නලා හිතා ගන්නවත් බෑ. හිතා ගන්නවත් බෑ පින්නතුනේ. ඒක මාරම ස්පීඩ් එක. මේ ලෝකේ හිතතරම් වේගයෙන් මැජික් පෙන්වන තවත් කිසිම මැජික් ශිල්පියෙක් නැහැ පින්නතුනේ. ඒක ඇත්ත. ඉතින් ඒක ගැන ඉස්සරහට අපි කතා කරමු. ඔකත් ඒ මතක් වෙච්ච කිව්වේ. හිත ගන්නෙ මොනවද? මැජික් ශිල්පී අරමුණු. එයා අරමුණු අරගෙන මේ මැජික් එක පෙන්වන්න උදා ගන්න දේවල් වලට සිතිවිලි කියලා කියනවා. මොකද යොදාගන්නේ? සිතිවිලි. හිත ගන්න අරමුණ විඳින්නේ කවුද? වේදනාව. මොකද විඳින්නේ? වේදනාව. මේ දවස්වල නිකන් පරිසරය නිකන් මලානික වෙලා වගේ නැද්ද පින්නතුනි? පරිසරය නිකන් එපා වෙලා වගේ නැද්ද නිකන්? මේ මූණු වලත් ඒ ගතිය තියෙනවා. ස්වභාව දහමෙත් ඒ ගතිය තියෙනවා. සමහර අය hina වෙන්න හැදුවත් hina වෙන්න බෑ. සමහර අයට කන්න බැරලු බඩ යනවලු. දන්නේ නැද්ද? සමහර අය පිළි අඬනවා. අපේ අම්මා වගේ අඬනවා. අපේ අම්මා යකෝ මං ඇක්සිඩන්ට් වෙලා ආවත් ඇඬුවේ නෑ. සමහර මිනිස්සු මේ වගේ අඳෝනාවක් මේ කාලේ තියෙන. එහෙම තමයි ඇත්ත ස්වභාවය. ඒකත් මම මේ පරිසරයට ඒක බලපාන හැදී ඕන මම මේ පිළිතුරු විස්තර කරන්න පුළුවන් දන්න දැනුම. කොහොමද ඒක බලපාන්නේ කියලා. පින්නතුනේ හිත අරමුණු ගන්න. හිතට පුළුවන් හැකියාවක් තියෙනවා කිව්ව නේද රූප බිහි කරන්න මං කිව්වද? ඕජාවට රූප බිහි කරන්න පුළුවන්, හිතට රූප බිහි කරන්න පුළුවන්. තරහා ගියාම බිහි කරන්නේ මොන රූපද? පඨවි ධාතුව අධික. ඊළඟට මොනවද? තේජෝ ධාතුව අධික රූප කිව්වා. මොනව තරහ දේශයේදී උපදවන්නේ? පඨවි ධාතුව. ඒතකොට මෛත්‍රියේදී මොකද්ද උපදවන්නේ? ආපෝ. මේ ආපු මෛත්‍රිය නෙවෙයි. කවුද? මගේ මෛත්‍රිය කියන කුසල ස්වභාවයෙන්. මොනවද උපදවන්නේ? පඨවි ධාතුව අඩු. ඊළඟට මොකද්ද? තේජෝ ධාතුව අඩු. ඒ කියන්නේ සීතල රූප බිහි කරන්නේ. ඒතකොට පිළිදෙන ලංකාවේ ගොඩාක් හැම කෙනාටම තියෙන්නේ මොකද්ද? හිත. හැම කෙනාටම ජීවත් වෙන හැම කෙනාටම මොකද්ද තියෙන්නේ? හිත. ඒතකොට හිතේට පින්නතුනේ කනගාටුවක් එනවා. මොකක්ද එන්නේ? කනගාටුවක් කියන්නේ දේශේක් මොඩල් එකක්. ඒක ඉස්සරහට දේශේ විස්තර කරන තැන විස්තර කරන්න පුළුවන්. පින්නතුනේ දැන් මෙතන ඉන්න මහරගම පන්තියට තේරෙනවා. ඒක ඉස්සරහට මේ පිනොත් සති දෙක තුනකින් තේරෙයි. ඒතකොට අන්නේ හිතට ගන්න දේශ අරමුණක්. කනගාටු වෙන අරමුණක් නේ. ඒතකොට ඒ හිතෙන් බිහි කරන්නේ මොන රූපද? පඨවි ධාතුව අධික. තේජෝ ධාතුව අධික රූප බිහි කරනවා. ඒතකොට ඒක මේ සියල්ල මේ පරිසරයට. දැන් මෙතන මේ AC එක ඔෆ් කරොත් මේක රත් වෙනවද නැද්ද? ඇයි රත් වෙන්නේ? අපේ දේහ උෂ්ණත්වයෙන්ද නෙවෙයිද? දේහේ තියෙන උෂ්ණත්වය. දේහයට උෂ්ණත්වයට සපයන්නේ කවුද? හිතට ගන්න අරමුණු හරහා එක විදියකට සපයනවා. නිසා අපේ මේ ශරීරයේ මෙහෙම රූප බිහි වෙනවා කියලා ඒක ඕන කෙනෙක්ට තේරෙන දෙයක්.
එතකොට පින්නතුනි මේ කාලේ වැඩිපුර ප්‍රමාණයක් කනගාටුවෙන් ඉන්නවනම් මොන රූපද පරිසරයට නිදහස් වෙන්නේ? අර ධාතු දෙකෙන්. එතකොට මේ පරිසරය පිච්චිලා වගේ යනවා. තේජෝ ධාතු අධික නම් මොකද වෙන්නේ? පිච්චිලා වගේ යනවා. ඒක පඨවි ධාතු අධික නම් මොකද වෙන්නේ? චලනය වෙන්න ගතිය අඩු වෙනවා ගස් කොළන් පව. චලන ගතිය අඩුයි. ඒ නිසා අන්නේ ආකාර කෙනෙක්ගේ මනසේ ගන්න අරමුණ බාහිර පරිසරයට බල. ඒක නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මනෝපුබ්බං ගමා ධම්මා. මනෝසෙට්ටා මනෝමය මනසාචේ පදුට්ටේන වාසති වාකරොද. කියන්නේ හිත තමයි සියල්ලට වගේ මුල්, හිතත් සිතුවිලිත් මුල් වෙන බව. ඒකයි සබ. මේ පෘථුවිය මෙහෙම හැදිලා තියෙන්නේ හිත නිසා. ඒක අද විස්තර කරන්න බෑ. මේ පෘථුවිය මේ ආකාරයට මෙහෙම නිර්මාණය වෙන්නේ, උපදින්නේ, මේ පෘථුවිය හදන්නේ නැති කරන්නේ දෙකම කවුද? හිත. හදන්නෙත් යා, නැති කරන්නෙත් යා. ඒක වෙන දවසක කාලය තුනක් පැහැදිලි කරලා දෙන්න පුළුවන්. ඒ නිසා අපිනතුනේ හිත මෙන්න මෙයාගේ ඒ නිසා දේශයෙන් කනගාටු මේ රට විනාශ වෙනවා කියලා කවුරුත් හිතන්න එපා. එහෙම හිතන එක පරිසරයට බලපානවද නැද්ද? ඒව සියල්ල දේශ සිතුවිලි පින්නතුනේ. ඒ සියල්ලම මේ රටට වගේ මේ ලෝකයට බලපානවා. ඒක යුද්ධ ඇති වෙනවා කියලා කල්පනා කරන්න එපා. ඒක බලපානවද නැද්ද? බලපාන අනිවාර්යයෙන්ම අනාගත යුද්ධ ඇති වෙන්න ඉඩ කඩ තියෙනවා. ඊළඟට ගල් ගහවි කියලා ගහන්න නැතුවත් හිතන්න එපා. ඒ සියලු සිතුවිලි ඍතුවක් බවට පත් වෙලා විනාශයක් එන්න පුළුවන්. ඒක නම මතක් කරන්න එපා. මොකද හිත බොහෝ දෙනා එහෙම හිතන්නේ දැන් මාධ්‍ය හරහා මොකද වෙන්නේ පටගාල ගල් ගහනවා කියලා දුන්නොත් අනිත් ඔක්කොම එහෙම හිතන්න ගන්නවද නැද්ද? හිතන වෙලාවට හෙන ගහපන් කියලා කියනවාට ඡන්ද දීපු හෝ නොදීපු අයට. ඒ කියන්න හිතෙන් බී වෙන්නේ මොන රූපද? පඨවි ධාතු අධික, තේජෝ ධාතු අධික රූප. අන්න ඒක සියල්ලට මේ රටට බලපානවා. නිසා අපි මේ රට ඇති කරන්නේ හෝ නැති කරන්නේ හරි අපි හිතන පතන විදිය අනුව කියලා හොඳට මතක තියාගන්න. ඒ නිසා පින්නතුනි මම මේ පින්නතුරු මෛත්‍රී භාවනාව ලියන්න දුන්නා. ඒ ලියනේ සෑම වෙලාවටම හිතෙන් බිහි කරන්නේ මොන රූපද? මේ පරිසරයට සුවදායි රූප. අන්න ඒකෙන් පරිසරය වෙනස් වෙනවා. මිසක් පරිසරයට කවදාවත් අවඩක් සිද්ධ වෙන්නේ නැහැ. අපි දන්නවා ලෞතුරා බුදුරජාණන් වහන්සේ සිත් මඩල තරම් ප්‍රබල සිත් මඩල මේ විශ්වයේ කාටවත්ම නැහැ. ඒ කාලේ විශාලා මහනුවරට රෝග බිය, අමනුෂ්‍ය බිය, දුර්භීක්ෂ තුම්බිය ඇති වුණා. සට්ස අජිත කේසකම්බලි පකුද කච්චාන නිගණ්ඨ නාථපුත්‍ර කියන සට් ශාස්ත්‍රවරිම ගෙන්නුවා. ඒක නැති කරන්න කාටවත් පුළුවන් වුණාද? බැරි වුණා. ඒ කියන්නේ ඒ කාලේට තුම්බියක් ඇති වුණා, රටට දුර්භීක්ෂයක් ඇති වුණා. මොන රූපද මිනිසුන්ගේ හිතේ නිදහස් වෙන්නේ? අපි වෙනසුණා, අපි නැති වුණා, අපි ඉවර වුණා කියන රූප. ඒතකොට මේ පරිසරය තවත් හොඳ වෙනවද නරක වෙනවද? එන්න නරක වෙනවා පින්නත. නිසා ලෞතුරා බුදුරජාණන් වහන්සේ නුවරට වඩිනව ඊටම මොකද්ද වෙන්නේ? අර ඉන්න යක්ෂයෝ පලා යනවා කියන යදුන් ගානක් ඈතට. එන්න වැහි නැති වැහි ඇති වෙනවා. ඇයි? බුදුරජාණන් වහන්සේගේ ප්‍රබල සිතෙන් අර වගේ රූප බිහි කරන්නේ. අර රූප බිහි කිරීමේ වේගයට තමයි අර පරිසරය වෙනස් කරන්නේ. බුදුරජාණන් වහන්සේ හිතෙන් ඒ වෙනස් කරවන්නේ. ඊට පස්සේ ඒක ශ්‍රාවකයන්ගෙත් වෙනස් කරවන්න ඕන නිසා තමයි මොකද්ද? රතන සූත්‍රයේ ඉගැන්වුවේ. ඒක සජ්ජායනා කරන්නකෝ මේ නුවර හැම වටේම. එතකොට ඒක තියෙන සත්‍යක්‍රියාව. ඒක තියෙන මෛත්‍රියක්. ඒක තියන්නේ දෙවියන්ට ඇවිල්ලා මෛත්‍රී කරන්න කියන සිතුවිල්ල. ඒ තුලේ පරිසරය වෙනස් වුණාද නැද්ද? වෙනස් වුණා. එහෙනම් පින්නතුනේ මේ රටේ ඇත්තටම අධ්‍යාපනික ක්‍රම තියෙනවා. ඒ හැම දෙයකම තියෙන පින්නතුනේ මිනිස්සුන්ගේ දේශයේ උපදවන රාගය උපදවන දේවල්. ඒ තුලින් කවදාවත් අපි හිතුවට මේ රටකට යහපතක් වෙන්නේ නැහැ. ඔබට ওই ලැබුණු මෛත්‍රී භාවනාව පුංචි ළමයින්ට පින්නතුනේ භාවනා කරන්න බෑනේ ලොකුවට. එයාට ලියන්න කියන්න පුළුවන්. ඒ අයටත් ඕක ලියන්න දෙන්න. එයා ලියන වෙලාවට එයාගේ සිතේ මේ පරිසරයට සුවදායි රූප බිහි වෙනවා. දැන් මේවා හේතුවක් නැතුව කියන දේවල් වෙන්නේ. කෙලිම හේතුව පෙන්නලම කියන්නේ. යම් කාලයක ලංකාවේ සිංහල දෙමළ මුස්ලිම් ඕනම කෙනෙක් මොක ආගමකට නොබෙදී මෛත්‍රිය හෝ කරුණාව හෝ මුදිතාව හෝ ඒව හිතන්න ගත්තොත් ඒව ප්‍රායෝගිකව පුහුදු කරන්න ගත්තොත් අවුරුද්දක් යනකොට මේ රට වෙනස් කරන්න පුළුවන්. අවුරුද්දක් යන්නේ පරිසරයේ සම්පූර්ණ සියල්ල වෙනස් වෙලා යනවා. නමුත් අවාසනාවට එකක් කියන්න පුළුවන් කිසි දිනක ඒක සිද්ධ වෙන්නේ නැති දෙයක්. මොකද පින්නද කවදාවත් මේ සියුම් ධර්මයේ තේරෙන්නේ නැහැ ওই යන පාලකයන්ට ලේසියකට. කවදාවත්ම තේරෙන්නේ නෑ කිසි දවසක තේරෙන්නේ නෑ. ඒ තේරුණා එක්කෙනෙක් දෙන්නේ කවදාකාරී ඉපදුන අන්නේ රටේ යහපත සිද්ධ වෙනවා. ඒ කියන්නේ මම ප්‍රායෝගිකව මම ඉගෙන ගත්ත එක ඉස්කෝලේක ඒ විදුහල්පතිතුමාට මම කිව්වා මේ මම DVD එකට හදලා දීලා මේක දාන්න කියලා. ඒ පාසලේ උදේට රැස්වීමට යන වෙලාව හවසට විනාඩි 7කට හදලා දුන්නා. ඉතින් මාස 7ක් තිස්සේ ඒක නිකන් ප්ලේ කරා. يعني රැස්වීම වෙලාව කටවහගෙන අහගෙන ඉන්න කියලා. ඒ ඉස්කෝලේ සම්පූර්ණ පරිසරය වෙනස් වුණා. සමහරට වෙන ඉස්කෝල බිග් මැච් වල ගල් ගහදී ළමයි ගොඩාක් ප්‍රමාණයක් ඒවට යන්නේ නැහැ. අඩු ප්‍රමාණයක් තමයි ගියොත් යන්නේ. ඒ මානසික ස්වභාවය නොදැනුවත්වම වෙනස් වෙනවා පින්නොත්. ඒක යා දන්නේ නැවත මගේ ආත්මය කියලා දෙයක් නේ අරමුණ හරහා මනස වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා නමුත් පින්නොත් ඊළඟට ආව විදුහල්පතිතුමා ඒ සියල්ල අයින් කරා. දැන් ඒ සර් ඊට පස්සේ දැන් ඉන්නවා කුලසිංහ කියලා විදුහල්පතිතුමා අයින් වුණා. ඊට පස්සේ ඊළඟ සර් කෙනෙක් ආවා. ඊට පස්සේ ඒ ටික නැවත අයින් කරා. දැන් බිග් මැච් එකත් ගැඩොල් භාගය තමයි එහාට මෙහාට
නමුත් ඒ මානසික වෙනස කෙනෙක් 100% වෙනස් වෙන්නේ නැහැ එකපාර. නමුත් 2% හරි වෙනස එක ලොකු වෙනසක්. මෛත්‍රියට සුළු වෙනසක් නේ කාලයක් එක ප්‍රබල වෙනසක් කරන්න පුළුවන්. ඉතින් ඔබට තියෙන මේ ඔබේ නෑදෑයෝ යාළුවෝ හැම කෙනෙක්ටම මේව කියා දෙන්න බෑනේ. ඒගොල්ලෝ මේව දන්නේ නැහැ. ඔය දැනගෙන හෝ නොදැනගෙන මේක කරන්න කියන්නේ කවදකත් හරි මේ අපි ජීවත් වෙන රට විශාල යහපතක් සිද්ධ වෙනවා. එහෙනම් අපේ රට වෙනස් කරන්න තියෙන පිළිවෙල ව්‍යවස්ථා වෙනස් කිරීමෙන්ම නෙවෙයි. කොහෙන්ද වෙනස් කරන්න තියෙන්නේ? අපේ සිත් වෙනස් කිරීම. අපේ තියෙන සංකල්ප වෙනස් කිරීම. හිතට යෝනිසෝ මනසිකාරය ගෙනීමෙන් අයෝනිසෝ මනසිකාරය පළවන්නේ. ඒ තාක්කල් නැත්තම් ලෝකෙට යනවා. ඉතින් ඊළඟට එකක් බුදුරජාණන් වහන්සේ කියන මේ මිනිස්සුන්ගේ ඉස්සරහට උපදින මනසිකාරයේ ස්වභාවය බලලා කියන මොකද්ද? අනාගතේ එන්න ලෙඩ රෝග වැඩි වෙනවා කියනවා. අනාගතේ එන්න බෙහෙත් වැඩි වෙනවා කියනවා. එන්න අවශ්‍ය පිරියනවා. ඇත්තද බොරුද? ඇත්තයි. අයෝනිසෝ මනසිකාරය වැඩි වෙන්න ස්වභාවික විපාක වැඩි වෙනවා. ඒකට සියල්ලට හිත බලපාන්න පින්නතුනි. නිසා අන්නේ හිත පරිහරණය කරන සෑම කෙනාටම ගැළවිලා නැහැ. ඉතින් ඒකත් මතක තියාගන්න. ඊළඟ හිත ගන්න අරමුණ විඳින්න වේදනාව. හිත ගන්න අරමුණ හඳුනගන්නේ කවුද? සංඥාව. හිත ගන්න අරමුණට ක්‍රියාත්මක වෙන්නේ කවුද? චේතනාව. හිත ගන්න අරමුණ එකඟ කරන්නේ කවුද? ඒකාග්‍රතාවය. දැන් මම මේ කියන දේවල් මේ පිටුතු ප්‍රායෝගිකව යොදවනවද? පිස්සු ඒවා කවුරුවක් කරන්නේ මම දන්නවා. ඒක කවන්නේ මම බෝඩෙක් නෙවෙයි අම්මේ. ගොඩක් අය ගැන කියන්නේ. කවන්නේ දැනගන්න හරි කියලා තමයි මම කියන්නේ. මෙහෙම දෙයක් තියෙනවා. මම දන්නවා අනිවාර්යෙන් ගොඩක් අය ඒක ප්‍රායෝගිකව කරන්නේ. නමුත් දැනගන්න මෙහෙම දෙයක් තියෙනවා කියලා මේ හිත වෙනස් කිරීමෙන් කරන්න පුළුවන් කියලා. ඒකවත් දැනගන්න. මොකක් හරි නොදැන ඉන්නවට වඩා යාන්ත්‍රණේ හරි දැනගෙන ඉන්න එක හොඳයි. ඊට වඩා හොඳයි ඒක පිළිපදින එක. ඊටත් වඩා හොඳයි ඒක සම්පූර්ණයෙන්ම අවබෝධ කරගන්න එක. මොකක් හරි නැතිකමට තේරුම් ගත්ත එකත් හොඳයිනේ. ඒකේ තමයි මම සතුටු වෙන්නේ වෙන්නේ. ගොඩක් අයට කියන දේ තේරෙන වේදනාව. ඊළඟට පිළිවෙල මේ චේතනාව තියෙනනේ මොකද්ද තියෙන්නේ? චේතනාව. මෙන්න මේ ගැන තමයි අද තවත් විශේෂ පැත්තකින් පෙන්වන්නේ. මේ චේතනාවෙන් පින්නතුනේ හිත ගන්න අරමුණු කුසල අරමුණු නම් මොන අරමුණුද? කුසල අරමුණන් චේතනාවෙන් හදන කර්මය මොන කර්මයක්ද? කුසල කර්මය. මොන කර්මයක්ද පින්නතුනේ? කුසල කර්මය. සෑම සිතක් එක්කම චේතනාව උපදිනවද නැද්ද? උපදිනවා. එහෙනම් සෑම හිතකින් කර්මය සකස් කරනවද නැද්ද? සකස් කරනවා. ඒක පිළිබඳ හිත ගන්න අරමුණ අකුසල නම් මොකද්ද? හිත ගන්න අරමුණ අකුසල නම් මොන කර්මද ඇති වෙන්නේ චේතනාවෙන් හදන්නේ? අකුසල කර්ම. අකුසල චේතනාවෙන් හදන්නේ අකුසල කර්ම. මොන කර්මද පින්නතුනේ? අකුසල කර්ම. එතකොට පින්නතුනේ කුසල කර්මයේ විපාකය සැප විපාකයක්ද දුක් විපාකයක්ද? මොකද්ද කියන්නේ? සැප. අකුසල කර්මයක විපාකයේ සැප විපාකයක්ද දුක් විපාකයක්ද? දුක් විපාකය. දුක් විපාක. එතකොට පින්නතුනේ බුදුරජාණන් වහන්සේ මේ කර්මයේ පිළිබඳව ලෞතුරා බුදුරජාණන් වහන්සේ තරම් දේශනා කරපු කිසිදු කෙනෙක් මේ ලෝකේ වෙන කාටවත් ආයි දේශනා කරන්න බෑ. ඊළඟට පින්නතුනේ මේ කර්මයේ පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා ශෛලි ගණනාවක් තියෙනවා. එකක් තමයි බුදුරජාණන් වහන්සේගේ කර්ම විස්තරය කරන එක සූත්‍රයක් කියන්න මට. චූල කම්ම විභංග සූත්‍රය. මොන සූත්‍රයද පින්නතුනේ? චූල කම්ම විභංග සූත්‍රය. චූල කම්ම විභංග සූත්‍රයේ සෝදෙය්‍ය පුත්‍ර සුබට බුදුරජාණන් වහන්සේ කර්මයේ පිළිබඳ යම් න්‍යායක් කියලා දෙනවා. මොකද ඒ න්‍යාය? මොකද කියන්නේ පින්නතුනේ? දන් දුන්නොත් ලැබෙනවා. ඊළඟට මොකද්ද වෙන්නේ? ඉරිසියා නොකරොත් ලස්සන වෙනවා. මෛත්‍රිය කරොත් ලස්සන වෙනවා. පිරිස පිටින් දන් දුන්නොත් පරිවාර සම්පත්තිය ලැබෙනවා කියලා කරුණු 16ක්ද 14ක් ඔස්සේ යම් කියලා කර්මයේ ස්වභාවය පැහැදිලි කරනවා. ඒ ගොඩක් අය අහලා තියෙනවා. ඊළඟට තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහා කම්ම විභංග සූත්‍රය. තථාගතයන් වහන්සේලාගේ ඒ අරක චූල කම්ම විභංග කියන එකේ තේරුම මොකද්ද? පොඩි වැඩ. මහා කම්මය කියන්නේ මොකද්ද? ඒ කර්මය තවත් විස්තර කරලා විභාග කරලා දේශනා කරනවා. විභංග කියන්නේ විභාග කරනවායි කියන එක. ඒතර මහා කම්ම විභංග සූත්‍රයේදී පින්නොත් අපේ මනස තවත් කර්මයේ නොදන්න පරාසයකට බුදුරජාණන් වහන්සේ පෙන්වනවා. ඒ මොකද්ද? පින් කරන කෙනා කොහෙද උපදිනවයි කියලාද අපි කියන්නේ? දිව්‍ය ලෝකෙ උපදිනවා. පව් කරන කෙනා කොහෙ උපදිනවයි කියලා කියන්නේ අපාය. ඔහොමනේ බුදුරජාණන් වහන්සේට තථාගතයන් වහන්සේලා ඔහොම දේශනා කරන්නේ නැහැ. තථාගතයන් වහන්සේලා දේශනා කරන්නේ මේ පින් කරන කෙනා දෙව්ලොවත් උපදින්න පුළුවන්. අපාය උපදින්නත් පුළුවන්. අන්න කර්ම විස්තර කරලා. එහෙනම් කෙනෙක් පින් කර ඉඳලා දෙව්ලොව උපදිනවා. තව කෙනෙක් පින් කර ඉඳලා අපාය උපදිනවා. ඒ වගේම තථාගතයන් වහන්සේ දේශනා කරන කෙනෙක් පව් කර ඉඳලා දිව්‍ය ලෝකෙ උපදිනවා. කෙනෙක් පව් කර ඉඳලා
අපාය. අන්න මා කර්මය විස්තර කරානේ. හිතා ගන්න බැරි පැත්තකට ගෙනිච්චා. ඉතින් ඒවට හේතු විස්තර කරොත් ওই සූත්‍රය විස්තර කරොත් පැය 3කුත් මදි. කවදාකාරි හම්බුණා මහා කම්ම විභංග සූත්‍රයේ දේශනා. ඔය එතනින් පෙන්වන්න ඕන තථාගතයන් වහන්සේ මේ විදිහට මහා කර්මයේ විස්තර විභාග කළා තියෙනවා. මහා කර්ම. ඒ දෙකම සූත්‍ර පිටකේ සඳහන් වෙනවා. ඊළඟට පිළිවෙල තථාගතයන් වහන්සේ මේ රැස් වෙන කර්මය ගැන 16 ආකාරයක විස්තරයක් කරා කියලා මම චේතනා උගන්වපු දවසේ කිව්වා. හැබැයි පැහැදිලි කරේ නැහැ. මොකද මේ 16 ආකාර සස්කරන කර්මය විපාක දෙන භූමි හතරක් තියෙනවා. මොකද මේ භූමි හතර පින්නතුනි? සුගති භූමිය, දුගති භූමිය, රූප භූමිය, අරූප භූමිය කියලා. ඒ කියන්නේ අකුසල කර්ම වැඩිපුර කර ඒක විපාකෙ ගෙන්නේ මොන භූමියේද? දුගති භූමියේද. කුසල කර්ම වැඩිපුර කරොත් මොන භූමියේද විපාකෙ එන්නේ? සුගති භූමියේද. එතකොට පින්නතුනි භාවනා කර්මයක් කරොත් කොයි භූමියේද? රූපාවචර බ්‍රහ්ම ලෝකවලදී. එතකොට අනන්ත ආකාශය වගේ අරමුණකට ගියොත් අරූපාවචර ලෝකවලදී තමයි විපාකෙ සකස් කරන්නේ. ඒ ආකාරයට ඒ සකස් කරන කර්මයට චේතනාවෙන් සකස් කරන කර්මේ භූමි හතර කිව්වා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා විපාක දෙන කාල හතර. මොකද්ද? ditta ධම්ම වේදනීය, අපරාපරිය වේදනීය, උපජ්ජ වේදනීය, ඊළඟට මොකද්ද? අහෝසි කර්ම. ওই ආකාරයට දේශනා කරා. අහෝසි කර්ම. ditta ධම්ම වේදනීය කියන්නේ මේ රැස් කරන කර්මය මැරෙන්න කලින් විපාකයට එනවනම් මේ ජීවිතේදීම ditta ධම්ම වේදනීය කිව්වා. මැරුණාන් පස්සේ ඊළඟ භවයට එනවනම් උපජ්ජ වේදනීය කිව්වා. ඒ කියන්නේ රහත් දක්නා ಜಾති දක්වා සසර ඇදිලා යනවනම් අපරාපරිය වේදනීය කිව්වා. ඒ කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් පුච්චනවනම් අහෝසි කර්ම කියලා කිව්වා. ඒ ආකාරයට කර්මයේ විපාක දෙන කාල හතර කිව්වා. ඊළඟට පින්නතුනේ බුදුරජාණන් වහන්සේ පෙන්නවා මේ රැස් කරන කර්මය කුසලෝ අකුසල උපතට හේතු වන ආකාර හතර. ඒක මොකද්ද? ජනක කර්මය, ආසන්න කර්මය, කටත්තා කර්මය, ආචින්න කර්මය කියලා දේශනා කරා. ඒවා තේරුම් ගන්නෙම මම දවසක ඒ ලියලා charts දීලා තේරුම් කරන්න. එහෙම කිව්වා කියලා මතක තියාගන්න. ඒ වගේ. ඊළඟට පෙන්නවා ඉපදුනාට පස්සේ සත්‍යයට කොහොමද කර්මය උදව් වෙන්නේ විනාශ කරන්නේ? උපස්තම්භක කර්මය, උපපීඩක කර්මය, උපගිය කර්මය තා මොකද්ද? කටත්තා කර්මය උපතරනේ හේතු වෙන්නේ. මටත් මතක නැහැ. ඉතින් ඕන බලා ගන්න කොහෙන් හරි. මොනවාද? උපස්තම්භක, උපපීඩක, උපතක ජනක. ධර්මයේ දෙක උපස්තම්භක කර්මය. හරි. ඒක පින්නතුනේ ආව. රේණුකාණේ හමුද අභිධර්ම මාර්ගයේ පොතේ තියෙන කර්ම චතුස්තකය කියලා 16 ආකාරයට බලා ගන්න. මං විතරම බලන්න ඕනේ නෑනේ. මට අවංකව මතක නැහැ. ඒ නිසා පින්නතුනේ බලා ගන්න. ඉතින් ඔන්න ආකාරය හතරක් විස්තර කරා. දැන් ওই ආකාරයට තියෙනවා. 16 ආකාරයක් තියෙනවා. ඒකට පින්නතුනේ ඔන්න ඔය ආකාරයට විස්තරයක් කරව තේරුම් ගන්න යන්න ඕනේ. දැන් මේ තරම් පුළුල් ලෙස බුදුරජාණන් කර්ම විස්තර කරා. ඊට කර්මය විස්තර කළා. කර්මය ගැන බුදුරජාණන් අදහසක් කිව්වා. මොකද මේ කර්මය ගැන ශ්‍රාවකයෝ පරිපූර්ණ වශයෙන් තේරුම් ගන්න යන්න එපා. ඇයි? ඒක බුදුවරුන්ගේ විශේෂපතේ තියෙන එකක් විතරයි. ඒක දෙවෙනි තථාගත බලය කියලා කිව්වා. මහා චක්කවර්ති සිංහනාද සූත්‍රයේදී මහා සිංහනාදය සාරිපුත්ත මහ සාරිපුත්ත තථාගතයන් වහන්සේලාට විතරමයි කියන්න පුළුවන් කර්මය සම්පූර්ණ වශයෙන් අවබෝධ කරගන්න පුළුවන් සම්පූර්ණ කිසිම ශ්‍රාවකයෙක්ට සාරිපුත්ත ඒක කරන්න බෑ කියලා කිව්වා. ඒ අපිටම තේරෙන්නේ මේ විස්තරයෙන් කරන්න බෑ කියලා. අපිත් මේ බුදුරජාණන් වහන්සේ කියපු දෙන්නේ කරන්නේ. එතකොට පිටුනේ හැබැයි සාරිපුත්ත ශ්‍රාවකයෙක් ටිකක් හරි ඒ ගැන දැනගෙන ඉන්නත් ඕන. හැබැයි කවදාවත් පරිපූර්ණ දැනුමක් කවුරු හරි හොයන්න ගියොත් ඒ ශ්‍රාවකයා උම්මත්තකෝ විගතස්ස. උම්මත්තක වෙනවා පිස්සු හැදෙනවා ආරෙන්න ඉන්දියා එයා දෙයක් සාරිපුත්ත වෙන්නේ නැහැ කියලා දේශනා කරා. ඒ කියන්නේ අපිට කර්මය ගැන මේ කිව්වම සම්පූර්ණ මේකේ උත්තරේ ආන්සර් එක හොයන්න ගියොත් කවදාවත් වෙන්නේ නැහැ. එහෙම හිතලා ගියොත් මරණකම්ම හිතන්න පුළුවන්. ඒත් නතර වෙන්නේ නෑ. ඒකෙන් වෙන්නේ පිස්සු හැදෙන එක විතරයි. ඊළාට වෙන්නේ මොකද? සරලව හරි නොදැනගත්තොත් මොකද වෙන්නේ? සංසාරයෙන් ඈතර වෙන්න තේරෙන්නේ නෑ. එයාකට යම්කිසි සරල අවබෝධයක් හරි මේකේ තියෙනවා. නිසා මේ අභිධර්ම ඉගෙන ගන්න අයට සාමාන්‍ය ධර්මයේ දන්න අයට වඩා විශාල කර්මය ගැන යම් වැටහීමකට මේ ආකාරයට එනවා. ඊළඟ අද පෙන්වන්නේ පින්නතුනේ මෙන්න මේ අරමුණත් එක්ක අපි සංසාරේ දැන් මේ අපේ අතීතයේ ගත්තට පස්සේ අපි බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ එන සංසාර පුබ්බෝ කෝටි නපඤ්ඤායති. මුලක් අගක් පේන්නේ ඒ තරම් දීර්ඝ අම්මා මරලා විතරක් අඬපු කඳුළු එකතු කරලා සතර මහා සාගරයේ ජලයට වඩා වැඩි කියනවා. කුකුලෙක් වෙලා බෙල්ල කපපුලේ ධාතු එකතු කරලා සතර මහා සාගරයේ ජලයට වඩා වැඩි. ඔය විදිහට ඉතා විශාල සංසාරයකින් අපි හැමෝම එන්නේ අනුමතක්ගේ. එතකොට පින්නතුණි මෙන්න මේ වෙන සංසාරේ අපි ඇවිල්ලා සිල්වත් ගුණවත් ආපු ගමනක් නැහැ. මේ අපේ මේ දෑත් වලින් නෙමෙයි මේ බොඩි එකෙන් නෙමෙයි අපේ අතීත බොඩි වලින් අපි අපේ අම්මලා මරලා තියෙනවා. ඒක පෙර ජීවිත බැලුවොත් කාට හරි පෙනේ. අපේ තාත්තලා මරලා තියෙනවා. රහතන් වහන්සේව ඝාතනය කරලා තියෙනවා. ඒ ඔක්කොටම අවිචිය දුක් විඳලා
හැබැයි මේ පෘථුවියේ ඔය කිසිම වරදක් අම්මා තාත්තා මැරුවේ නැහැ. මේ පෘථුවියේ. ඊට කලින් අතීත පෘථුවිය වල තමයි මේ කියන්නේ. ඒ සියලු ඒවා විපාක දීලා ශේෂ විපාකයන් ප්‍රත්‍ය වීමෙහි චිත්තසංතාන එනවා පිනු ප්‍රත්‍ය වීමෙන් එනවා. ඒතකොට ඒවා විපාක දෙන්න බැරි මේක සුගති භූමියක් නිසා. මොන භූමියක් නිසාද? සුගති භූමියක් නිසා සමහර බලගතු කර්ම විපාක දෙන්න බැරුව බලාගෙන ඉන්නවා. ඒ නිසා පින්නතුනි ඒ ආකාර විශාල කුසල ස්කන්ධයක් සීම අකුසල ස්කන්ධයක් මේ චිත්තසංතානේ තියෙනවයි කියලා විතරක් අමතක කරන්න එපා. තියෙනවා. ඒක කොයි වෙලාවෙ අපි දන්නවා ගස් ගල් වගේ ඉන්න මිනිස්සු පිළිකා හැදෙනවද නැද්ද? හැදෙනවා. ඒ වගේ දේවල් වෙනවා. ඒ නිසා අපිට ඒවා තේරුම් ගන්න බෑ කර්මය. නමුත් ඒ වගේ දේවල් වෙන ස්වභාවය හිතේම අපි සංසාරේ සකස් කරනවා. මේ කියන මමවත් අහන ඔබවත් මේ සංසාරේ සුදුහුණු ගාලා ආපු අය නෙවෙයි. ඒ නිසා අපිට ඒක තමන්ගේ ඥානයක් තුලින් විහිදලා බැලුවම මේක හොඳටම තේරෙන දෙයක්. නිසා ඒ සියල්ල තියෙනවා. නිසා අපි තුලට පින්නතුනේ කුසල හෝ අකුසල කර්ම විපාක සඳහා ඉන්න කුසල කර්මයක් තියෙනවා. අපි දහස් ගණන් අයට සංඝයාට දන් දීලාත් තියෙනවා. බුදුවරුන්ට දන් දීලාත් තියෙනවා. ඒවයි කුසල විපාක ශක්තියක් තියෙනවා විපාක දීලා අවසන් වෙලා. ඒතර අන්නේ කුසල කර්මයක් හෝ අකුසල කර්මයක් මොන වෙලාව හරි උඩට එනවද නැද්ද? උඩට එනවා. අන්නේ උඩට එන හෝ උඩට යට කරන ආකාර කීපයක් තියෙනවා පින්නතුනේ. අන්න ඒකයි මේ කියන්න හදන්නේ. දැන් ඔබට පින්නතුනේ ජීවිතේ මහා කනගාටුදායි කාලේ එනවද නැද්ද? එනවා. මහා පුදුම සැප තියෙන කාලේ එනවද නැද්ද? එනවා. ඒ නිසා අපි අතීතේ රැස් කර කුසලෝ අකුසල කර්මේ යටපත් කරන ආකාරය තමයි මේ කියලා දෙන්නේ. නැති කරන ආකාරය නෙමෙයි මොකද්ද? ඒ කියන්නේ මොකද? යටපත් කළා පින්නතුනේ. ඒ කාලේ සැනසෙල්ල ඉන්න පුළුවන් විදිය තමයි මේ කියලා දෙන්නේ. අපි අතීතේ කර අකුසල කර්මනේ යට කුසල කර්ම කවුරුත් යටපත් කරන්න ගන්න නැහැනේ. මොකද යටපත් කරන්න ඕන? අකුසල කර්මය යටපත් කළ ඒ කාලේද කොහොමද මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය හරහා පැනලා යන්නේ? ඒ කාලේ ජම්පින් එකක් දාන්නේ කොහොමද? අනිත් පැත්තට නෙවෙයි. මේ අපේ ජීවිත යාත්‍රාවේ. එහෙම තමයි ඒක තේරුම් ගන්න. ඒක පින්නතුනේ ඒක තමයි. ඒ පළවෙනි අචරණේ තමයි පින්නතුනේ ඒක විස්තර කරන්න එක තියෙන්නේ අභිධර්ම පිටකේ විභංග ප්‍රකරණේ ඥාන විභංගයේ තමයි ඒක සඳහන් තියෙන්නේ. ඒකෝට පින්නතුනේ පළවෙනි එක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ මිනිස්යාට තියෙන ගති සම්පත්තිය. මොන සම්පත්තියද තියෙන්නේ? ගති සම්පත්තිය. කටපාඩම් කරනවා මතක ඉඳන් නිකන් මේක තේරුම් ගන්න පුළුවන්. ගතිය කියන්නේ අපේ මේ මොන ගතියද මේ යන්නේ? ඩොග්ස් ගතියද කැට් ගතියද මනුස්ස ගතියද? මනුස්ස ගතිය. ගතිය කියන්නේ ඒ කාලේ ස්වභාවය. තිරිසන්ගේ ස්වභාවය තිරිසන් ගතිය. මනුස්සයන්ගේ ස්වභාවය මනුස්ස ගතිය. අයෝනිසෝ මනසිකාර කරතින් මනුස්ස වුණත් තිරිසන් තමයි. ඉතින් කරන්න දෙයක් නැහැ. ඊළාට මොකක්ද තියෙන්නේ? දෙවියන්ගේ ගතිය දේව ගතිය. බ්‍රහ්මයන්ගේ ගතිය බ්‍රහ්ම ගතිය. නිර්සතා ගතිය නිර ගතිය. ඒ ආකාරය තමයි. ඒ ගතිය කියන්නේ පිළිනතුනේ ඒ කාලේ තියෙන ස්වභාවය. ඒ මනුස්ස ස්වභාවය තමයි අපේ තියෙන්නේ. ඒ නිසා මේ ගති සම්පත්තිය කියන්නේ මොකද? ගති සම්පත්තිය කියන්නේ මනුස්ස ලෝකයේ ගති සම්පත්තිය. දිව්‍ය ලෝකයේ ගති සම්පත්තිය. බ්‍රහ්ම ලෝකයේ සම්පත්තිය. ඒ අවිපත්තියක් නෙවෙයි. එනවා මේ ගති සම්පත්තිය නිසා විපාක නොදෙන අකුසල කර්ම තියෙනවා කියලා කියනවා. ඒ මනුස්ස ලෝකයට ආවම බලගතු සමහර අකුසල කර්ම විපාකයට එන්නේ නැහැ. දිව්‍ය ලෝකයට ආවම තවත් ඒක අඩු වෙනවා. බ්‍රහ්ම ලෝකයට ගියාම තවත් අඩු වෙනවා. ඒතර පිළිතුරේ ගති සම්පත්තිය නිසා අපිට බොහෝ අකුසල කර්ම විපාක දෙන්නේ නැහැ කියනවා. ඒ කියන්නේ ඒක ඒ තරම් බලගතු ලෙස විපාක දෙන භූමියක් නොවන ගතියක් නිසා. ඒ නිසා අපි මේ හැමදිනාට මනුස්ස ගතිය ලැබිලා තියෙන. ඒ නිසා අපේ අර පෙර අකුසල කර්ම මේ ගතියෙන් යට ගහගෙන ඉන්නවා පින්නතුනේ. මොකකින්ද යට ගහගෙන ඉන්නේ? ගතිය. ඒක තමයි ගති සම්පත්තියනොත් යට වෙන එක. දැන් ඒක හරි. ඊළාට තියෙනවා පින්නතුනේ උපදි සම්පත්තිය. මොන සම්පත්තියද තියෙන්නේ? උපදි සම්පත්තිය. උපදි සම්පත්තිය කියලා කියන්නේ පින්නතුනේ උපදිය කියන්නේ මොකද්ද? මෙන්න මේ හැඩරුව. මොකද්ද උපදිය කියන්නේ? හැඩරුව. ඒ කියන්නේ ලස්සන ඇස්, ලස්සන කෙස්, ලස්සන net, ලස්සන දත්, ලස්සන ඇඟපත. ඕකට තමයි උපදිය කියලා කියන්නේ. එතන උපදි සම්පත්තියක් ඇතුව කවුරු හරි උපදිනවා. ඒ කියන්නේ ලස්සන රූප ස්වභාවයක් ඇතුව. මිස් වර්ල්ඩ් හරි කවුද අනිත් කෙනා? මිස්ටර් බීන්ද? නෑ. හරිද? ඔයාගේ ලස්සන අංගපසංග ප්‍රත්‍ය ඇතුව උපදිනවා කියලා. ඒක උපදි සම්පත්තිය. ඒක විපත්තියක් නෙවෙයි. මේ උපදි සම්පත්තිය නිසා පින්නතුනේ ආ උපදි සම්පත්තිය එක්ක උපදිනකොට කර්මයෙන් උපදිය හොඳට දෙනකොට ආය කර්මය තීරණය කරනවා මේ අපේර දන් දීපු නැති නිසා මෙයාට කිසි දෙයක් ලැබෙන්න ඕනේ නැහැ කියලා. මොකද්ද තීරණය කරන්නේ? මෙයාට ආහාර පාන වස්ත්‍රාභරණ නිවාස ලැබෙන්නේ නැති කර්මයක්. ඊදාස පින්නතුනේ මොකද වෙන්නේ? උපදි සම්පත්තිය නිසා මෙයාට ගිය තැන මොකද වෙන්නේ? කැම ලැබෙනවා. ගිය තැන මොකද වෙන්නේ? පිළිගැනීම ලැබෙනවා. ඒ නිසා පින්නතුනේ කසාද බඳින්න හරි ධනෙ තියෙන තැනක් ලැබෙනවා. මොන සම්පත්තියට පින් සිද්ධ වෙන්නද? උපදි සම්පත්තිය. එහෙනම් පින්නතුනේ ලස්සනට හිටියොත් පවහාර අකුසල කර්ම යට කරගන්න පුළුවන්. ඒක පින්නතුනේ මේ අභිධර්මයේ දන්නේ නැහැ මිනිස්සු. නමුත් ඕක මිනිස්සු ඉවෙන් වගේ දන්නවා.
ඒ නිසා පින්නතුනි මොකද වෙන්නේ? ලස්සනට අර කණ්ණාඩි මේසේ ගාව බ්ලැක් කෙනා තියලා අරෝ මේව තියලා පාට ගාලා මොකද්ද මේ යටපත් කරන්න හදන්නේ? පෙර අකුසලයට උඩ දෙන්නේ නැතුව ඉන්න තමයි හදන්නේ. ලිප්ටික් කියුටස් ගාලා ඊට පස්සේ මොකද වෙන්නේ? මේකප් එක දාගෙන වයසට ගියත් වයසට ගියේ නෑ වගේ ඉන්න try කරන්නේ ඇයි? වයසට ගියා කියලා දැනගත්තොත් ගණන් ගන්න කවුරුවත් බලන්නේ අන්නේ කාලට අර අකුසල කල්ම උඩ එන්න පුළුවන්. මොන කර්ම උඩ එන්න පුළුවන්? ඒ නිසා අර උපති සම්පත්තියනොත් අකුසලයේ යට ගහගෙන ඉන්නවා කියලා. ඒ නිසා අපිට මේ ලැබුණ ඇස් අපි අන්ධ කරගන්න ඕනද? නෑ. එහෙම නමුත් ඒක උපති විපත්තියක් බවට පත් වෙනවා. අර දුර්වල ඒවා මොකද වෙන්නේ? විපාකෙට එනවා. දුර්වල නගරයේ තියෙනවා විපාකෙට එනවා. ඒ නිසා අපිට අන්නේ ආකාර උපති සම්පත්තිය. ඒ නිසා ලස්සනට කාලා බීලා හොඳට ඉන්න ඕන. එතකොට පින්නතුනේ මොකද වෙන්නේ? ඒක නිසානේ මම කියන්නේ හොඳට කන්න ඕන, හොඳට ඉන්න ඕන. එයා කාට ඉන්න ඕන. ඒ නිසා පින්නතුනේ උපති සම්පත්තිය ලස්සන කාලා ලිප්ටික් කියුටස් වගේ දේවල් වලින් විතරක්ම බෑ. හිත ලස්සන වෙන්න ඕන. මොකද්ද ලස්සන වෙන්න ඕන? කොච්චර ඉලුවත් හිතට දේශය එනවනම් එයා කැත වෙනවද ලස්සන වෙනවද? එන්න උපති විපත්තියට යනවා. එන්න මොකටද යන්නේ උපති විපත්තියට? ඉතින් ඉවරයි. ඊට පස්සේ අර නැති විපාකෙත් එනවද නැද්ද? එනවා. ඔන්න ඒක අවස්ථාව. ඊළඟට තියෙනවා පින්නතුනේ ගති සම්පatti, උපති සම්පatti. ඊළඟට තියෙනවා කාල සම්පatti. මොන සම්පත්තියද තියෙන්නේ? කාල සම්පatti. ඊළඟට පින්නතුනි මොකද වෙන්නේ? කාල සම්පත්තිය තියෙනවා. කාල සම්පත්තිය කියන්නේ මොකද? රටේ පින්නතුනි නීතිය තිතට. ඊළඟට මොකද්ද? මාධ්‍ය නිදහස උපරිම. ඊළඟට මොකද්ද? කාල සම්පත්තිය කියන්නේ වෙලාවට වැස්ස ලැබෙනවා, අකලට වැස්ස ලැබෙන්නේ නැහැ. භවභෝග සම්පත් පිරි ඉතිරි යන්න. එතනින් ගියාම රස්සාවල් ඕන තරම්. කොරියානුත් ලංකාවට රස්සාවලට එනවා. ඒක එවැනි රටකට තමයි කියන්නේ උපදි කාල සම්පත්තියක් ඒ රටට තියෙයි කියලා. වෙලාවට වැස්ස දුර්භීක්ෂ නැහැ, නියං කිසි ගම් වතුර නැහැ. ඒ සුනාමි නැහැ. ඊළඟට මොකද වෙන්නේ? ඕන තරම් රැකියා. ඕන තරම් භවභෝග සම්පත්. ගෙවල් දොරවල් කඩුවරි නැත්තම් රජයෙන් ගෙවල් දොරවල් දෙනවා. ඒ වගේ රටකට කියන්නේ මොන රටක් කියලාද වෙනවද? කාල සම්පත්තියක් කියලා. මොන සම්පත්තියක්ද කියන්නේ? කාල සම්පත්තිය. මාධ්‍ය නිදහස තිතට. ඊළඟට මොකද? අධිකරණය තිතට. ඒ වගේ නේද? බලාගෙන ඉන්න ලැබෙයි හොඳේ. ඒ වගේ කාල සම්පත්තියක් කියන්නේ. දැන් මේ මිනිස්සු පොරකෑ මොකකට ගේන්නද? කාල සම්පත්තියකට අරන්. හැබැයි පිරුනේ සාපේක්ෂව බැලුවොත් මේ දේශපාලනය නෙවෙයි. අපේ අර 1980 ගණන් වල අපි හිටින ඒ කාලයට වඩා මේ කාලේ කාල සම්පත්තියද විපත්තියද? කාල සම්පත්තිය. එකලට යුද්ධ තියෙන කාලයක් කියන්නේ රටකට කාල විපත්තිය. යුද්ධයක් කියන්නේ මොකද? කාල විපත්තිය. ඒ කාලේට බලනකොට එකලට සාපේක්ෂව මේ කාල සම්පත්තිය. නමුත් ලෝකයේ දිහා බලනකොට කාල සම්පත්තියක්ම කියලා කියන්න බෑ. ඒ බඩ සාපේක්ෂව නම් සාපේක්ෂවනේ. සාපේක්ෂව බැලුවොත් කාල සම්පත්තියක් තියෙන යුගයක් මේ. හැබැයි කෑවොත් දන්නේ නැහැ. ඊළඟට මොකද වෙන්නේ? පිටු වගේ කාල සම්පත්තියක් තියෙනවා. ඒක කාල සම්පත්තියේදී කවුරු හරි උපදිනවා මෙන්න මෙහෙම කර්මයකින්. මොකද්ද? එයා කර්මයෙන් తీරනකොට එයාට කෑම ලැබෙන්න බෑ. එයාට ගෙවල් දොරවල් ලැබෙන්න බෑ. එයාට කිසි පිළිගැනීම් ලැබෙන්න බෑ කියලා. ඒකට නමුත් පින්නතුනේ මෙයා උපදින්නේ කර්මයක් එක්ක මොන කාලෙද? කාල සම්පatti කාලෙක. මොන සම්පatti කාලෙකද උපදින්නේ? කාල සම්පatti කාලෙක. අන්න ඒකට උපදිනකොට අරයාගේ අර කර්මයේ විපාක දෙන්නේ ඉන්නේ නෑ. ඒතකොට පින්නතුනේ කෑම ඔටෝ ලැබෙනවා. පාරේ ගියත් කෑම ලැබෙනවා. ඒ නිසාම රස්සාවල වලට බලෙන් යන්න පුළුවන්. ඒ නිසා අපිට අර අකුසලේ යට යනවා කාල සම්පත්තිය නිසා. මොන සම්පත්තිය නිසාද? කාල සම්පත්තිය. ඒක නැති වෙන්නේ නැහැ. මොකද වෙන්නේ? යට වෙනවා. ඊළාට පින්නතුනේ මොකද වෙන්නේ? දැන් අපි දන්නවා ලක්සම්බර්ග් කියලා රටක් තියෙනවා ස්වීඩන් කිට්ටුව. ඒකේ එක පුද්ගල ඒක ලෝකයේ එක පුද්ගලයට වැඩිම ආදායම ලැබෙන රට. කියන අඩුතරමේ නිකන් පාරේ පී දැම්මත් ලක්ෂ 5ක් විතර හොයාගන්න පුළුවන් මාසෙට. යන්න ඕනද? ගන්නේ නැහැ. ඒ නිසා මොකද වෙන්නේ? ඊට පස්සේ පින්නතුනේ ওই වගේ තියෙනවා. ඒ පාර පිහදාන කෙනාට එහෙම නම් ඉංජිනේර් ડોක්ටර් කෙනෙක්ට හිතා ගන්න පුළුවන්. ඉතින් ඒ රටේ පින්නතුනේ සමහර අය ලංකාවට එහෙ භාවනා කරන්න ලංකාවට එනවා දෙසැම්බර් කාලේ සීතල කාලවලට. එයාම අහනවා අපි අහනවා ඕගොල්ලෝ දැන් හම්බ කරන්නේ නැහැනේ මේ කාලේ ඇවිදිනෝ කියනෝනේ. ඕගොල්ලන්ට පුළුවන් ද ජීවත් වෙන්න? අවුලක් නැහැ. මාස 10ක් හම්බ කරොත් දෙකම නිකම්ම ප්‍රී එකේ ඉන්න පුළුවන්. ඇයි එහෙම පුළුවන්? කාල සම්පත්තිය නිසා. මොන සම්පත්තිය නිසාද? කාල සම්පත්තිය නිසා. ඒ නිසා පින්නතුනේ කාල සම්පත්තියේදීත් අකුසල කර්ම යට යනවා. ඊළඟට තියෙනවා ගති සම්පත්තිය, උපදී සම්පත්තිය, කාල සම්පත්තිය, තව තියෙනවා සම්පත්තිය ප්‍රයෝග සම්පත්තිය. මොන සම්පත්තියද තියෙන පින්නතුනේ? ප්‍රයෝග සම්පත්තිය. ප්‍රයෝගය කියන්නේ උඩර වැටි. උඩර වැටි වලින් පින්නතුනේ අකුසලයේ යට ගන්න නැති කරන්න නෙවෙයි යට කරන්න පුළුවන්. මොනවද ප්‍රයෝග සම්පත්තිය? ඒ කියන්නේ සිල්වත්කම ප්‍රයෝග සම්පත්තිය. නියම ප්‍රයෝග සම්පත්තිය මොකද්ද? සිල්වත්කම. ඒ කියන්නේ
සත්තු මරන්නේ නැහැ කියනකොට සත්තු මරණ වෙන සත්තු මරන වෙන දඬුවම් එයාට එනවද? එන්නේ නැහැ. නිසා එයාට දඬුවම් ලැබෙන්න තිබුණත් අකුසල කර්ම වලින් ඒව යට ගහනවා කවුද? සීල සම්පත්තිය නිසා ප්‍රයෝග සම්පත්තිය. ඊළාට පින්නතුලේ තියෙනවා හොරකම් කිරීම මේවත් එක්ක. නමුත් ඒව කරොත් එයාට අර වෙනවද නැද්ද? නිකම්ම උඩ එනවා. විපාක දෙනයි තමුතිය මහන්සි වෙන්න ඕන. එයා සීල සම්පත්තියනොත් පින්නතුලේ යට ගහගෙන ඉන්නවා. ඊළාට පින්නතුනේ ඒක ප්‍රයෝගය. ඊළඟ දේ තමයි පමණට දැනගෙන වියදම් කරන එක. මොකක්ද දැනගෙන වියදම් කරන්නේ? ඒ කියන්නේ ඔය අනවශ්‍ය දේවල් වලට එන්න වෙන්නම වියදම් කරලා කැසිනෝ ක්ලබ් ආරවට මේවට ගියොත් මොකද වෙන්නේ? එයාට නැති විපාක වුණත් උඩට එන්න පුළුවන්. ඒ කියන්නේ නැති විපාක පෙර කරපු අකුසල එන්න පුළුවන්. නමුත් එයා බැලන්ස් කරලා ජීවිතේ ගත කරොත් එයාට අර අකුසලයට උඩ එන්න වෙලාව නැහැ. අන්න ඒකයි හේතුව. ඊළඟ දේ තමයි පින්නතුනේ බඩචාරී නොවීම. පමණට ආහාර ගැනීම. මොකද ආහාර ගැනීමද? දකින්න හැම එක මේකේ බුව මේක ලෙඩ වෙනවද නැද්ද? ලෙඩ වෙනවා. එතකොට නැති ඒවත් විපාක දෙන්න ඉන්න පුළුවන්. ඒ නිසා බැලන්ස් කරලා කියන ව්‍යායාම කිරීම නේ ඇඟට ඒව තුල තියාගත්තොත් ඒ විපාකෙට එන්න බැරුව ඒව බලාගෙන ඉන්න සමහර දේවල්. ඒ නිසා අන්‍ය ආකාර ජීවත් වීමේ කලාව living of part. එයා කලාවෙන් පුළුවන් එයාට ප්‍රයෝග සම්පත්තිය අකුසලයේ ටිකක් යට ගහගෙන ඉන්න. තව ඊළඟ තමයි අසල්වාසීන්ට හොඳටම බැන වැදීම. හොඳ ප්‍රයෝග සම්පත්තිය මොකද? අසල්වාසීන් එක ගේම ඉල්ලීම. ඒක ඇවිල්ලා ප්‍රයෝග සම්පත්තිය අසල්වාසීන් එක සමගියෙන් ඉඳීම හා දන්න අයට මිත්‍රශීලී වීම තුළින් කියන්නේ අනිත් අයට උදව් උපකාර කිරීම ප්‍රයෝග සම්පත්තිය. මොකද එයාට අර අනිත් අයගෙන් එන්න තියෙන අකුසලයේ එතකොට මොකද වෙන්නේ? යට වෙනවා. අන්නේ ආකාරය තමයි ප්‍රයෝග සම්පත්තියෙන් වැඩ ගන්න. ඊළඟට පින්නතුනේ තියෙනවා ගති සම්පත්තිය, උපදි සම්පත්තිය, කාල සම්පත්තිය, ප්‍රයෝග සම්පත්තිය. දැන් ඔය ඔක්කොගෙම යට කරගන්න පුළුවන් කවුද? අකුසලය. ඊළඟට තියෙනවා දෙයනේ කියලා කුසලය යට කරගන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ සැපේ නැති කරගන්න පුළුවන් දේවල්. ඒක මොකද? ඊළඟ ගති විපත්තියට ආව. මොන විපත්තියට ආවද පින්නතුනේ? ගති විපත්තිය. ගති විපත්තිය කියන්නේ මොනවද? නිරේ ඉපදුනාම, තිරිසන් ලෝකේ ඉපදුනාම, പ്രേත ලෝකේ ඉපදුනාම, නිරේ ඉපදුනාම ඒ මොකද ඔක්කොම ගති විපත්ති ලෝක. ඒක පින්නතුනේ මෙහෙ හොඳටම දන් දීලා සිල් රැකලා අන්තිමට ගිහිලා නිරේ උපදිනවා. අර විපාකෙට එන්න පුළුවන්ද? පුළුවන්. බෑයාමේ ගින්දරේ තමයි එන්නේ. දැන් අර කරපු කුසලයේ ඒ ලෝකවලදී විපාකෙට එන්නේ නැහැ. ඒ නිසා මොකද වෙන්නේ? අකුසලයේමයි ඒ ඔට්ටු අර තීන ටිකත් එක්කම වැඩි කර දුර්වල අකුසල පාව විපාකෙට එනවා. මොන අකුසලයේද? දුර්වල අකුසලත් විපාක දෙනවා මේ ලෝකෙදී. එතකොට පින්නතුනේ මොකද වෙන්නේ? අර කුසල සම්පත්තිය වෙනසුවාම කවුද? ගති විපත්තිය. කවුද ඒක වැළපුවේ? අන්න කුසලයට කරා ගති විපත්තිය. දැන් මේක දන්නවා ඉවෙන් වාගේ මේ වයසට යන අම්මලා දන්නවා. ඊට පස්සේ අම්මලා මොකද කරන්නේ? දෙයනේ කියලා අර මේ ලෝකෝට ආස කළා ප්‍රේතෙක් කියලා උපදිනවා කියලාත් දන්නවා. දැන් අර රහතුන් වැඩි මගේ ඔස්සේ ආමුදුර පෙන්වන්නේ පින් කරපු අය කියලා උපදින තැන්. ප්‍රේත කොහෙද වැඩිමු විස්තර කරන්නේ? ප්‍රේත ලෝක. ඒවල දැන් ඕවා අහනවා. අහුවම බය වෙනවද නැත්ද? බය වෙනවා. ඊට පස්සේ ඔක්කොම දන් දීලා මහත්ය දීපු මුද්ද විතරක් තියාගන්නවා. මොකද්ද තියාගන්නේ? මුද්ද අනේ මේක විතර රත්තරන් කියලා බල ඉන්නවා. රත්තරන් කියලා තමයි මැරලා ගිහලා ඒකේම ප්‍රේතෙක් වෙලා උපදිනවා. මොකද උපදින ඒකේටම ප්‍රේතෙක් වෙලා උපදිනවා. දැන් අර දන් දීපුවත් විපාකෙට එන්න පුළුවන් භූමියක දීපදුනේ. එන්න බෑ. ඉතින් අවුරුදු 20 30000 ගණන් අකුසලේම විපාක දෙනවා. සමහර අම්මලා මොකද කරන්නේ? ඕකෙන් බේරෙන හාමුදුරුවන්ට ගිහිල්ලා ওই ටික ඔක්කොම අන්තිම කාලේ ලියනවා. අන්න හාමුදුරුවන්ට එනවා ගති විපත්ති. මොන විපත්තිය දෙන්නේ? ගති. අන්තිමට හාමුදුරුවම සෙමණ ප්‍රේතෙක් කියලා ඒක උපදිනවා කියලා බුදුරජාණන් වහන්සේ අර ඕනතරම් විස්තර කරලා තියෙන ප්‍රේත වස්තු වල. ඒ නිසා අපි නතර අවසානයේ උපාසකම්මලා හාමුදුරුවෝ ගති විපත්තියකට දාලා යනවා. ඒ නිසා අපි නතර එයාගේ හාමුදුරුවෝ දක්ෂ වෙන නේද ලැබෙන දේ තව කාට හරි දීලා යන්නේ. නැත්නම් ඉතින් හාමුදුරුවෝ ගති විපත්තිය තමයි ඉතින් වෙන දෙයක්. ඒක ප්‍රේත වස්තු වල විස්තර කරලා තියෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? ওই වගේ ස්වාමීන් වහන්සේලා මට ළඟදී හම්බ වුණා. වයසයි අවුරුදු 80ක් විතර. පන්සල් 6ක් තිබුණා කිව්වා. පන්සල් කීයද? 6ක්. දැන් මට පොඩි නම ඉන්න කුටියක්වත් නැහෙනි. මම මොකෝ උනේ? මම ඔක්කොම මගේ ගෝලෙවන්ට ලිව්වා කිව්වා. කාටද ලිව්වේ? ගෝලෙවන්ට. මට ඔය පොඩි නම ගතිපත්තියකට යන්න බැහැනි. ඒ නිසා පොඩි නම මේ කුටියෙන් කුටියට යනවා මැරෙනකම්. මම කවදාවත් අර 6ට අඩිය තියන්නේ නැහැ කියලා හිතලා තියෙනවා. ඒයි ඒ ආමුදුරෝගේ තියෙන ප්‍රයෝග සම්පත්තිය ගති සම්පත්තියකට යන මොන සම්පත්තියද උදව් කරගන්නේ? ප්‍රයෝග සම්පත්තිය. ඒ නිසා අපිට ඒක කොයි වෙලාවෙ මැරෙද්ද දන්නේ වැඩේ මැරෙන්න කලින් කොහොම හරි කර ගන්න. මොකද මැරුණට පස්සේ කිසිම දෙයක් අරගෙන යන්න බෑ. ඒකෙම ඇවිල්ලා ප්‍රේතෙක් කියලා දුක් විඳින්න ඕනේ නෑනේ පින් කළා. ඒ නිසා අපි නතුනේ ඒවා Tamanට බාර දේවල් මම දන්නේ. ඊළඟට තියෙන උපදි සම්පත්තිය. මොන සම්පත්තියද තියෙන්නේ? උපදි සම්පත්තිය. උපදි සම්පත්තිය පිළිවෙල උපදි විපත්තියක් ඇතෝ උපදිනවා. මොකක් ඇතෝද උපදින්නේ? උපදි විපත්තිය.
ඒක අංග විකල. හරියට අංගපසංග නැහැ පින්නතුනි. එතකොට මොකද යා නමුත් එයාට තියෙනවා පෙර දන් දීලා තියෙනවා මොකද හැමදේම ලැබෙන්න ඕන ඉසామත් හොඳට. නමුත් පින්නතුනි ඒ උපදි විපත්තියෙන් එයාට ඒ දේ ලබා දෙනවද? නැහැ. එයාට ලැබෙන්න තියෙන දේවල් අඩු කරනවා මිස වැඩි කරන්නේ නැහැ. හේතුව උපදි විපත්තියේදී කුසල කර්ම විපාකයට එනවා ගතිය අඩුයි. එන්නේ මොනවද? අකුසල කර්ම. නිසා කුසල ලැබෙන්න තියෙන කුසල විපාකයක් උපදි විපත්තියේ නැති කරනවා. ඒ නිසා අපිට ශරීරයේ ලෙඩ රෝග හදා ගන්න දීලා වනස ගත්තොත් මම මේ කියපු දේ හොඳටම තේරෙයි. කොච්චර යාළුවෝ ඉන්නවද කියලා එතකොට තේරෙයි. ඒ නිසා පින්නතුනේ ඒ නිසා උපදි විපත්තියකින් බේරිලා මරණතුරු ජීවත් වීම සතුටට කරුණක් කියලා මතක තියාගන්න. මම මේ උදාහරණයක් කියන්නම්. ඒක කුක්කුට කියන රජා මම කියන කුක්කුට කියන රජා කින් කුක්කුට. ඒ කාලෙදි පින්නතුනේ කකුල්ව නෙමෙයි මොකද කුක්කුට. ඒ රජතුමාට බිසවක් හිටියා. ඒ බිසවට හම්බුණා පුත්‍රවණක්. කවුද නාමල් නෙවෙයි. පුතෙක් හම්බුණා. පුතෙක් හම්බුණ දවසේ දේවියට දුන්නා වරයක් ඉල්ලන්න කිව්වා. මම පුතා වෙනිය උඹ ඔයා ඕන දෙයක් ඉල්ලන්න මම ඒ දේ දෙනවා කිව්වා. කිව්වේ දේවිය කිව්වා මම අවශ්‍ය කාලෙට ඉල්ලන්නම්කෝ. මොකද ඉල්ලුවේ? ගෑනු කට්ටියට මායන් 64ක් තියෙන නිකන් නෙවෙයිනේ. අවශ්‍ය ටයිම් එකට ඉල්ලන්නම් කියලා කිව්වා. එතකොට මොකද කාලය ගෙවි ගියා. දැන් මේ කුට්ටේට දාව උපන් දරුවා හැදි වැඩි වෙන 16 වෙනි වියේදී මෙයාගේ ඇහක් අඳ වුණා. මොකක්ද අඳ වුනේ? ඇහක් අඳ වුණා කෝටුවක් ඇදිලා. මොකටද උපදි විපත්තියකට පැමිණුණා. ඊට පස්සේ අර කාලේ අවුරුදු 20 වයසේදී අම්මා ගිහිල්ලා කියනවා මගේ පුතාට රජකම දෙන්න රජතුමනි. ඒක තමයි මට මගෙන් ඉල්ලන දීපු වරේ. කිව්වා අන්දේට රජකම් කරන්න දෙන්න විදියක් නැහැ. අන්දේට රජකම් කොහොමද මම බාර දෙන්නේ කියලා ඇහුවා. අන්දයි කියන එකක් අන්ද කෙනෙක්ට රජකම් බාර දෙන්න බෑ. ඒක රාජනීතියට විරුද්ධයි කියලා කිව්වා. ඒ අම්ම කොහා මට දුන්න නේද පොරොන්දුවක්. මොකද වරේ දෙනවා කියලා. කො දෙන්න කිව්වා. එපාරේ රජතුමා කො ඔච්චර ඉල්ලනවා නාගදීපෙට ගිහිල්ලා රජකම් කරන්න කො සේසත් උසේන මුළු රටේම නම් රජකම දෙන්න බෑ කියලා කිව්වා. බලන්න උපදි විපත්තියට නාවනම් ඒ ළමයට මුළු රටේම රජකම ලැබෙනවද නැද්ද? ලැබෙනවා. එහෙනම් උපදි විපත්තියේ මොකද කරේ? රටේම රජකම් කරන්න ඉන්න වාසනාව තිබිච්ච කෙනෙක් නාගදීපෙට විතරක් රජ වුණා. අන්න ඒ ආකාරයට තමයි පිළිඳින කුසලයේ වළක්වන්නේ. ඊළඟ දේ තමයි තියෙන මේ කාල විපත්තිය. ඊළඟට තියෙන මොන විපත්තියද? කාල විපත්තිය. ඉතින් මේ වගේ ලස්සන දෙයක් කියා දෙනකොට ඉතින් මේ ගේමක් ගහන්න කියා දෙනකොට නිදා ගන්න එපා. මොනවාට තියෙන මොන විපත්තියද? කාල විපත්තිය. කාල විපත්තිය කියලා කියන්නේ පිළිඳින නපුරු රජුන් ඉන්නේ. නීතිය ඩොග්ස්ලට. ඊළඟට මොකද්ද? මාධ්‍ය නිදහසක් ඇත්තෙම නැහැ. රටේ යුද්ධ. එතනින් හොරු සතුරු පිරීලා. එතනින් ගියාන් පස්සේ පින්නතුනි ළඟින් යන්න බෑ ඇහැක් නැහැ. ඔක්කොම හොර පිට පොකට් ගහගෙන යනවා. ওই කාලවලට කියන්නේ හැම තැනම මැරෙව පිරීලා. ওই කාලෙට කියන්නේ මොකද? කාල විපත්තිය. අකලට වැහි වරන නාය යනවා සුනාමි වෙන ওই රටේ රටකට කාල විපත්තිය. අන්නේ කාල විපත්ති කාලවල ඉන්න පින්වන්ත මිනිස්සු. ඒගොල්ලන්ට සියලු දේවල් ලැබෙන්න ඕන හොඳ සතුටින් ගත කරන්න ඕන. නමුත් කාල විපත්ති නිසා අරයාට ලැබෙන්නේ නැහැ. අර යාට ලැබෙන්න තියෙන කුසල කර්මයේ කාල විපත්තියෙන් යට ගහනවා. ඒ නිසා පින්නතුනි මිනිස්සු එක අතකට ඕස්ට්‍රේලියාවට පැනලා යන එක සාධාරණයි. හේතුව මොකද්ද? ඒ කාල සම්පත්තියකට ගිහලා කර්මයට ගහ ගන්න හදන්නේ. අවුලක් නෑ මම නම් එහෙම තමයි. මේක දැන නිකන් දුක් විඳින්න ඕනේ නැහනේ. පැනලා යන්න chance එකක් හදා ගන්නවා. ඒ මොකද කාල විපත්තියක හිටියොත් දුර්වල අකුසල කර්මත් විපාකයට එනවා. ඒක ටික යට ගහන්න නම් කාල සම්පත්තිය තියෙන තැනක ඉන්න ඕන. ඒ නිසා ඒ ආකාර තමයි. සමහර අය කාල සම්පත්තිය තියෙන තැන් වලට ගිහලා ප්‍රයෝග විපත්ති කරගෙන වැඩ අනාථ කරන. ඒක කාල සම්පත්තිය වර්ධනය. ඒක මොකද ප්‍රයෝග විපත්තියේ ඔය සමහර අය ගිහලා අරාබියට ගිහලා අතවය කපාගෙන ඉන්නේ. හේතුව මොකද? යා ජීවත් වීමේ කලාව දන්නේ නැති නිසා. ඊළඟට පිළිදෝ ඔය ආකාරයට කාල විපත්ති කාලෙදී කුසලයේ විපාකයට එන්නේ නැහැ. ඒ නිසා කාල සම්පත්තියක් තමයි අපි හැමදෙනාටම ඕනේ කාලෙදී පෙර කරපු අකුසලයේ හරි යට ගහගෙන ජීවත් වෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා ප්‍රයෝග විපත්තිය. මොන විපත්තියද තියෙන්නේ? ප්‍රයෝග විපත්තිය. දැන් මේ පිළිනොත් තේරෙන ලෝතුරා බුදුරජාණන් වහන්සේ සර්වඥතා ඥානය කියන්නේ කොහොමද? amazing and wonderful. හිතා ගන්නවත් විදියක් නේ. බලන්න කර්මය ගැන විස්තර කරනවා. ඒක භූමි විස්තර කරනවා. මම ඊළඟ මහා කම්ම චූල කම්ම විභංග කියලා කියනවා. ඊට පස්සේ ඒකෙන් යට ගහලා ජීවත් වෙන විදි තියෙනවා කියලා පෙන්වනවා. නිසා පින්නතුනි ලෝතුරා බුදු කෙනෙක්ට අර වෙන ශාස්ත්‍රු කෙනෙක් ආයි මේ මෙච්චර වටින කෙනෙක් සරණ යන ජීවිතේට ලැබෙන්නේ නැහැ. ඒක අපිට ලැබිච්ච මොන සම්පත්තියද පින්නතුනි? අපේ රටේ අපිට කාල සම්පත්තියටයි තියෙන මොන සම්පත්තියද? ධර්මයේ තියෙන රටක ඉපදීම. මේ රටට තියෙන එකම කාල සම්පත්තිය ඔච්චර තමයි. අනිත් ඔක්කොම එක දෙයක්වත් නේ. ඒ නිසා මේ ලෝකෙන් අනිත් ලෝකෙට දෙන්න පුළුවන් විශාලම සම්පත්තියක් ධර්ම සම්පත්තිය තමයි. වෙන දෙයක් නෙවෙයි. එච්චර වටිනා දෙයක් ලංකාවේ තියෙනවා. බුරුමේ තායිලන්තේ තියෙනවා.
නමුත් පින්නතුනි අපේ මිනිස්සු ඒක සිංහල කියලා කොටු කරගෙන ඉන්න හදන්නේ. අනිත් මිනිස්සුන්ට දෙන්නේ. ඒ නිසා ඒ තියෙන ಜಾතිවාදී තුල තමයි මේ ලස්සන ධර්ම අනිත් ලෝකයට යන්නේ නැති එක හේතුව. ඊළඟට මේ ප්‍රයෝග විපත්තිය මොන විපත්තියද? ප්‍රයෝග විපත්තිය. ප්‍රයෝග විපත්තිය කියන්නේ ශික්ෂාපද රකින්න නැහැ ඒවා කඩනවා. එතකොට ඒවා කඩනකොට යාට එන්න කරදර වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. ඒ නිසා දුර්වල අකුසලත් විපාකයට එනවා. ඊළාට යා පින්නොතින් පමණට වියදම් කරගෙන අවශ්‍ය දෙයට වියදම් කරගෙන අනවශ්‍ය දෙයට වියදම් නොකර ඉන්න දන්නේ නැහැ. නිකා ඔය වියදම් කරනවා. යා එන්න යාට තියෙන දුක් වේදනා වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. ඒක ප්‍රයාගේ තියෙන දුර්වලකම ප්‍රයෝග විපත්තිය. ඊළඟ දේ තමයි මේ හැම දෙයකටම සමහර අය කර්මය කියන. ඔක්කොම වියදම් කරලා නැතුණා කර්මෙලු. කර්මය නෙමෙයි ප්‍රයෝග විපත්තිය. හැමදේම කර්මය නෙමෙයි. ඊළඟ දේ තමයි පින්නොතින් හොඳටම පින්නොතින් ඩ්‍රින්ක් එක ගන්නවා. සමහර අය හොඳටම ගන්න විටින් විට ගන්නවා. විටින් විට ප්‍රයෝග විපත්තිය යාට එනවා. විටින් විට හොඳටම ගන්න අයට හොඳටම එනවා. ඉතින් අන්තිමට බීලා අන්තිමට තමන්ගේ වන වාහනේම ඇක්සිඩන්ට් වෙනවද නැද්ද? සමහර නොබී ගියා නම් වෙන්න නොවී ඉන්න තියෙනවා. ඊට පස්සේ වැදුනට පස්සේ කියන කර්මෙලු. දන්න තරම තමයි ඉතින්. මොන තරමද? දන්න තරම තමයි. ඒ ප්‍රයෝග විපත්තිය නිසා තමයි අර අකුසලේ විපාකයට ආවේ. ඊළඟට පින්නතනේ වටේ පිටේ ආයත් එක නිතරම ගේමේ. එතකොට මොකෝ වෙන්නේ? වැටෙනකම් බලාගෙන ඉන්න ඔලුවට ටොක්කක් කරලා යනනේ බෙල්ල කපලා යන්න. ඒක ප්‍රයෝග විපත්තිය. හොඳට මිත්‍රයෝ ජීවත් වෙන්න නැත්නම් වැටුණ ගමන් මොකද නහක බලාගෙන යනවා. නිසා ඒ සියල්ල ප්‍රයෝග විපත්ති පින්නතුනි. නිසා මේ බීමේ තියෙන ආදීනවේ කියලා කාටත් කියන්න ඕන. මේ බීමෙන් පින්නතුනි නැති කරන්නේ තමන්ගේ ජීවිතේ නෙවෙයි. තමන්ට මේ මනුස්ස භවයේ ලැබිච්ච වටිනාම දේ මේ බීමත් කමින් නැති වෙනවා. වටිනාම දේ නැති කරන්නේ පින්නතුනි මිනිස්සු මරුවම නෙවෙයි. මොකේද නැති කරන්නේ? මද්ද්‍රව්‍ය වලින්. අපි මෙන්න මද්ද්‍රව්‍ය බොන යමක් ගන්නකොට ඒකේ මොන ධාතුවද අධික? පිච්චිලා යනවා. මේ ආමලා බීලා තියෙනවද? මොන ධාතුවද අධික? තේජෝ ධාතුව. පිච්චිලා යන්නේ පිච්චිලා. ගියාට පස්සේ ඇඟට තේජෝ ධාතු රූප පිණ්ඩ බිහි කරනවා. නිකන් කෙලින් ඉන්න බෑ මැනිකේ කෙලින් ඉන්න බෑ. එතකොට එහෙම තමයි. ඊට පස්සේ මොකද වෙන්නේ? අර පංච ප්‍රසාදයන්ම දුර්වල කරනවා. මොන ප්‍රසාද දුර්වල කරන්නේ? චක්කු ප්‍රසාද දුර්වල කරනවා. ඊළඟ කාය ප්‍රසාද දුර්වල කරනවා. ඊළඟ සෝත ප්‍රසාද දුර්වල කරනවා. එකක්ව 10 පාරක් අහනවා. මොකද්ද මැනිකේ කිව්වේ? ඔක්කොම කියන්නේ. ප්‍රසාද දුර්වල වුණාට පස්සේ පින්නතුනේ ඒ ප්‍රසාද උඩ තමයි හිත උපදින්නේ. කොහෙද හිත උපදින්නේ? ප්‍රසාද පින්නතුනේ අනුලෝමව සමානුපාතික වෙනවා හිතේ ගන්න අරමුණේ බලයට. කියන්නේ ශක්තිමත් ප්‍රසාදවලදී විතරයි ශක්තිමත් අරමුණු ගන්නේ පැහැදිලි අරමුණු ගන්න. දුර්වල ප්‍රසාදවලදී අරමුණ දුර්වල වෙනවා. හරියට අරමුණක් ගන්න ඇහැ නොපෙනී යනකොට පින්නතුනේ හොඳට වර්ණය පේනවද? ඒ ප්‍රසාද දුර්වල වෙනකොට පින්නතුනේ වර්ණය දකින්න තියෙන chance එක දුර්වල වෙනවා. ඒ නිසා ඒ පිළිතුරු මොකද වෙන්නේ? අර ආකාරයට බීමත් කරීමේ පංච ප්‍රසාදය දුර්වල කරනවා. ඒ නිසා හිතට හරියට අරමුණක් ගන්න බෑ. හිතට පින්නතුනි සාමාන්‍ය අරමුණුවත් හරියට ගන්න බැරි කරනකොට ධර්මයේ නැමැති සියුම් අරමුණු කොහොමවත්ම ගන්න බෑ මේ ප්‍රසාදවලදී. අන්න ඒ නිසා ලෝකයේ තියෙන ශ්‍රේෂ්ඨම දේ තියෙන ප්‍රඥාව ඇති කරන ධර්මයේ පින්නතුනි යාට අහිමි වෙනවා. අයිමෙන් කුමක් අයිමි කර ගැනීමෙන්ද? බීමත් කමින් ප්‍රසාද දුර්වල කර ගැනීමෙන්. ඒ ප්‍රසාද දුර්වල වීම නිසා පින්නතුනේ ඒ උපදවන විඥාණය ගන්න අරමුණ පින්නතුනේ දුර්වල වෙනවා. අරමුණ දුර්වල වුණාම අරමුණ ගැන හරි තීරණයක් ගන්න බෑ. ඒ නිසා පින්නතුනේ අන්න යාගේ ප්‍රඥා මඩල විනාශ වෙනවා. අතන කවුරුත් කියන බොන්න එපා කියලා. ඔක තමයි ප්‍රධානම හේතුව. සමහර අය බිව්වට කාටවත් කරදරයක්වත් නැහැ කියලා කියනෝනේ. වයිප්ලම කියන අපේ මහත් එක්ක නම් කරදරයක් නැහැ හාමුදුරනේ. මං කියන්නේ තව පවන්න. කාටවත් එපා කියන්නේ. එයි නමුත් එයාලගේ තියෙන ලෝකේ වටිනාම දේ ජෙම් එක. ඒ කියන්නේ මෑණි බුදුරජාණන් ප්‍රඥා නරාණන් රතන. මේ නරයාට තියෙන මුතුම දේ තමයි ප්‍රඥාව. අන්න ඒක ගන්න පුළුවන් තැන විනාශ වෙනවා. ඉතින් අවුරුදු 20ක් 30ක් තිස්සේ ඩෙපනේට්ලි බොනකොට හොඳටම හොඳයි. සුවපත් ඒවා තමයි. නිසානේ අර පින්නතුනි බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවක් කිව්වේ මොකද්ද? අන්න අර යන දෙන්න ආනන්ද මගේ ගාවට ආවනම් රහත් වෙන්න පින තියුණා. රහත් වෙන්න නමුත් බුදුරජාණන් වහන්සේ ධර්මයේ සෝත ප්‍රසාද වලින් අහන්න ඕන. අහලා යෝනිසෝමන නමුත් දැන් කිව්වට ප්‍රසාද දුර්වල අරමුණ හරියට තේරුම් ගන්න බැහැ. ඒ නිසා අපි මගක් හරිය බිබි විනාශ වෙන වෙලාවේ ආවනම් අනාගාමීන් හරි සක්‍රුදාගාමීන් තුන. දැන් නම් සුගතියකට යවන්නවත් ධර්මයේ කියන්න බෑ ආනන්ද කියලා කිව්වා. සුගතියකට යවන්න. ඒ තරමටම බීමත් කමින් අලුතෙන් උපදින ප්‍රසාද දුර්වල කරලා තියෙන තේජෝ ධාතුන් පුච්චලා තියෙන පින්න. ඉන්සාව එක හොඳට මතක තියාගන්න. ඔබ බිව්වොත් සමහර කාටවත් කරදර කරන්නේ ඔබ නැති කරගන්න කාටද වැඩිම කරදරේ කරගන්නේ? ඔබටමයි වැඩිම කරදරේ කරන්නේ. නේ? එයා පින්නතුනේ එයාට කරගන්න විනාශය මේ ලෝකේ අයිත් කල්ප ගානකට ගේන්න බැරි විනාශයක්. අන්තිමට ප්‍රඥාව දුර්වල වෙලා ගිහිල්ලා සතර අපාය වැටෙනම කල්ප ගානකට උඩට එන්න බෑ. කල්ප ගානකට එන්න බෑ. කරන්න දෙයක් නැහැ. ඉතින් කොච්චර කිව්වත් නොබී ඉන්නවද? නෑ අපි ඩ්‍රින්ක් එක දානවා කරන්න දෙයක්
ඉතින් වෙනාට ප්‍රඥාව නැති කර ගන්නවා කියලා ජෙම් මැණික් විසිකලා ගල් බොරළු තියා ගන්නවා කියලා හිතාගෙන බොන්න. එතකොට හරි. තමන්ගේ සියල්ල විනාශ කරන දෙයක්. ඒක බුදුරජාණන් වහන්සේ ඒක ශික්ෂාපදයකට පැනෙව්වේ. ඇත්තටම බීමත් කමින් කර්මයක් සකස් වෙන්නේ නැහැ. කුසල අකුසල කර්ම බීමත් කමින් සකස් කරන්නේ නැහැ. ඒක දස අකුසලයටවත් බුදුරජාණන් වහන්සේ ඇතුල් කරන්නේ නැහැ බීමත් කම. නමුත් බීමත් කමින් දස අකුසලයට වඩා ප්‍රබල හානියක් මිනිසයාට කරනවා. يعني මේ අපි කර්මය සකස් කරලා ඕනේ. මේ කුසල අකුසල කර්ම බීමත් කමින් සකස් කරන්නේ නැහැ. මත්පැන්න. නමුත් ඒක ශික්ෂාපදයකට කියන්නේ. අන්නේ කර්මයටත් වඩා බලගත් හානියක් සත්‍යයට කරන නිසා පින්නතුනේ. ඒකයි ඇත්තම කතාව. ඉතින් ඒ නිසා පින්නතුනේ මොන යාකාට මේ පින්නතුනේ දැන් වෙලාව කීයද දෙයනේ කියලා. තසුළු වෙලාවක් තියෙනවා. ඒ නිසා මෙන්න මේ ආකාරයට පින්නතුනේ මේ පින්නතුන්ට මේ ස්වභාවය කියලා දුන්නා. ඒක අනාගතේ ෆොටෝකොපියක් ගහලා දෙනවා. තව මේකේ උපමා වලින් විස්තර කරොත් වෙලාව මදි. මේ හැම එකකටම තව විශාල උපමා ප්‍රමාණයක් කියන්න පුළුවන්. ඒ නිසා මේ අලුත් අවුරුද්දකට හමුුනේ ගති සම්පත්තිය තියෙනවා. ඒකයි තෝන්නේ. ඒක නිසා උපදි සම්පත්තිය නැති කරගන්න නැතුව, කාල සම්පත්තිය අහිමි කරගන්න නැතුව, ප්‍රයෝග සම්පත්තියෙන් ජීවත් වෙලා අකුසලයට උඩ වෙන්න නොලැබෙන අවුරුද්දක් වේවා කියලා පින්නතු ප්‍රාර්ථනා කරන්න ඕන. තව සුළු දෙයක් කියා දෙන්න ඕන. ඉවරයි කියලා හිතුවේ ඉවර නෑ. චුට්ටක් බලන්න මම hina වෙන හැටි කියලා දුන්නද නෑ ඕන අද ගන්න පරමාර්ථ ධර්ම සිනහ වෙන හැටි සිනහවෙන් හෝ කතාවෙන් බෑ මනින්නට මිනිසා කියලා කියනවා නමුත් මම පෙන්නන hina වෙන හැටි දැන් මේ පින්න අම්මා කොහොමද hina වෙන්නේ දත්වලි හිතෙන් මාරයිනේ හිතෙන් hina වෙන්න පුළුවන්ද මම අදමයි දන්නේ චේතනාව hina වෙන්න පුළුවන් මේ බල්ලන්ට චේතනාව තියෙනවා පුරුසන්ට චේතනාව තියෙනවා එයා hina වෙනව හැමතිස්සෙම hina වෙනවද මිනිස්සු වගේ හිකි ගන්නවද නේ එයා තින්ද හිට hina වෙනවා හිත අපිට හැමතිස්සෙම තියෙනවා අපි හැමතිස්සෙම hina වෙලා ඉන්නවද හිත නැතෝ ජීවත් වෙන්න පුළුවන්ද එහෙනම් අපි හැමතිස්සෙම hina වෙලා ඉන්නවද එහෙනම් කොහෙද හිතෙන් hina වෙන්නේ හිත හැමතිස්සෙම අරමුණු ගන්න ඕනේ අම්මේ හිතෙන් hina වෙන්න බෑ දැන් මේ පින්නතුන් දන්නවද hina වෙන්නේ කවුද තොල් පටවල් hina වෙන්නේ කවුද තොල් කවුද හිතද hina වෙන්නේ ශරීරයේද හිතද hina වෙන්නේ ශරීරයේද ශරීරය එහෙනම් මලමිනී hina වෙනවද නෑ නෑ මම දැකලා තියෙන පෙට්ටිය වලද hina වෙනවා එතකොට පින්නතුන් අපි දන්නවා මේ ශරීරයට hina වෙන්න බෑ ශරීරයට hina වෙන්න බෑ ඒක ඉස්සලා තේරුම් ගන්න අපේ ශරීරයට hina වෙන්න එයා දන්නේ එයාට hina වෙන්න බෑ එහෙනම් අපි ඒක hina ශරීරේ hina වෙන්නේ නැති බව තේරුම් ගන්නේ කොහමද? මලමිනී ගිහිල්ලා බලන්න hinaස්සන්න ජෝක් කළා. බඳු සමරසිංහ චිත්‍රපටියක් දාලා දෙන්න බලන්න මලමිනීයකට hina වෙනවා. කිසිම hina වීමක් නැහැ. ඒ නිසා මලමිනී වලට hina වෙනවා. එනමුත් මිනිස්සු හකහක ගාලා hina වෙනවා. ජීවත් වෙන මිනිස්සු hina වෙනවා. ඒ කොහොමද එහෙම වෙන්නේ? එතකොට පින්නතුනේ hinaවේ ප්‍රභේද තියෙනවා. hinaවේ මොඩල්ස් තියෙනවා. අද ඔක්කොම කියලා දෙන්න බෑ. ඒ නිසා පින්නතුනේ මම අහලා තියෙනවා මර්සිලි ගුණසේකර කියලා කවුද හිතන්නේ මර්සි අනේ ආ hina වෙනව දැකලා තියෙනවද මම එයාට විවිධ hina සිස්ටම් පුළුවන් එයා hinahay ප්‍රවේද තියෙනවා කට කොනකින් සිනහ වීම ඒ කියන්නේ පින hina වෙන එරවීම ඉස්සෙල්ලා hina ඊට පස්සේ ඔරවනවා ඊට පස්සේ මොකද වෙන්නේ ඩෙපොනේට්ලි අර ගඟක් ගලනවා වගේ hina වෙලා යන දවස් 30ෙම මොකක් කිව්වත් කවන්නේ hina වෙනවා දැන් සිංහල අවුරුදු කාලෙට අපේ නෑදෑව සමහර ගෙදරකට ඇවිල්ලා මොනවා හරි කිය හina වෙනවා රෑ වෙනකන් hina වෙනවා hina වෙන්න දේවලුත් නේ ඒත් hina වෙනවා මලගේ වලලත් hina වෙනවද? හරිද? ඒකේ hina වෙන කුස්සිය පැත්තට ගිහිල්ලා පේන්න අඬලා පිටිපස්සට ගිහිල්ලා hina වෙන. නැන්දම්ම මැරුණාට පස්සේ අනිත් අයට අඬනවා ගේ රත්තරන් නැන්දම්ම. හාමුදුරු එනකොට හොදටම අඬනවා. පිටිපස්සට ගිහිල්ලා hina වෙනවා හාමුදුරු රැවටුණා කියලා. රැවටෙන්නේ නැහැ පින්නතුනේ. අපි දන්නව නැන්දම්ම එළිලා කොහොමද ජීවත් වෙන්නේ කියලා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ ආකාරය තමයි. එන්නේ අන්න ඒ විදිහට පින්නතුනේ hinahay ප්‍රවේද තියෙන එකක් තමයි hina වෙන ඔරවන hinaව. ඒක විදුලි කොටනවා වගේ. විදුලි කොටනවා නැති වෙනවා. hina වෙනවා hinaව නැති වෙනවා. ඊළඟට තියෙනවා hina වීමක් පින්නතුනේ මේ රැළ බින්දෙන්න වගේ. ටික වෙලාවක් තොල් විරිත්තගෙන ඉන්නවා ඊට පස්සේ බුම්මගෙන ඉන්නවා. ඉතින් මුහුදේ රැළ ඇවිල්ලා යනවා එනවා. ඒ වගේ ස්වභාවය. ඊළඟට තව සිනහවක් තියෙනවා පින්නතුනේ. ඒක මොකක්ද? ඒක ඇවිල්ලා නිකන් මේ
උඩ පැන පැන වගේ දවස් 30 hina වෙනවා. අර මේකට උපමාවක් කරන මට මතක නැහැ. ඒ කණික ප්‍රීතිය, ඔක්කාන්ත ප්‍රීතිය කියලා බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා. ඊළඟට පිළිවෙල ලෞතුරා බුදුරජාණන් වහන්සේලා සිනහ වෙනවද නැද්ද? සිනහ වෙනවා. බුදුරජාණන් වහන්සේලා සිනහ. හැබැයි අපි වගේ සිනහ වෙන්නේ නැහැ. ඒ බුදුරජාණන් වහන්සේලාගේ සිනහ බුදුරජාණන් වහන්සේලාට ආවේනික එකක්. ඒක තමයි මම අද කියන්නේ මට උපමා කියන්න පුළුවන් අද වෙලාව නැහැ. ලබන සතිය අහන්න කියලා දෙන්න. ඒක බුදුරජාණන් වහන්සේලාත් hina වෙනවා. මිනිස්සුත් පුතඥ අයත් විවිධ විදිහට hina වෙනවා. ආර්ය පුද්ගලයෝත් hina වෙනවා. ඔය ආකාරයට සිනහ හැම කෙනාටම තියෙනවා. ඒ නිසා පිටත අපි හැමෝම hina වෙලා ඉන්න ආසයිද? ආසයි. ඔව්නේ. එහෙනම් බාදු සමනසිංහ චිත්‍රපටියක් දාගත්තා හරිනේ මේකෙදි. එතකොට පින්නතුනේ ආකාරය තමයි. එතකොට අපිට hinaව උපදිනවා අකුසලේනුත් hinaව උපදිනවා කුසලේනුත් hina වෙනවා. සමහර අය කුණුහරුප කියලා hina වෙනව දැකලා තියෙනවද? දන්නේ නැහැ වගේ ඉන්නේ. මම නොදන්නව නෙවෙයි පින්නතුනේ. සමහර අය ඒව කියත් hina වෙනවා. ඉතින් ඒක කුසලෙන් hinaවක් ඒක අකුසලයෙන් වෙන hinaවක්. නිසා කුසලේනුත් දැන් අපි දන් දුන්නම අපිට සතුටක් තියෙනවද නැද්ද? තියෙනවා. ඒ දන් දීමත් ගොඩාක් පවණක් අයගේ මුනේ මහා විරිත්තරින ලස්සන hinaවක් ඇති වෙනවා. ඒ ආකාරයේ කුසලේනුත් hina වෙන්න පුළුවන්. එතකොට hinaව දෙආකාරයේ අකුසලයේදීත් hina වෙන්න පුළුවන්. කුසලයේදීත් hina වෙන්න පුළුවන්. ඒ වගේම ලෞතුරා බුදුරජාණන් වහන්සේලාට කුසල අකුසල නැහැ ඒත් hina වෙන්න පුළුවන්. රහතන් වහන්සේලාට hina වෙන්න පුළුවන්. ඒ නිසා පින්නතුනි මොකද වෙන්නේ? අර අපි ටීවී වල පිටිපස්සේ ගහලා තියෙනවා මම දැකලා තියෙනවා. කවුරු හරි වැටුනොත් මොකද වෙන්නේ? hina වෙන්න එපා. එයා නැගිටවගෙන යත් එක hina වෙන එක. මෙතන hinaව දෙකක් තියෙනවා. වැටෙනකොට hina වෙන්නේ මොකක්ද? ඒක ඇවිල්ලා අකුසලයට hina වීම. මොකටද hina වීමද? කෙනෙක්ට වැරදුනාම ඇති වෙන hinaව අකුසල පක්ෂයේ තියෙන. නැගිටවල hina වෙන්නේ මොකද? සන්තෝෂයට කුසල පක්ෂයේ hina වීම. නිසා කෙනෙක් නැගිටිනවට hina වෙනවා නම් ඒක මොකක්ද? නින්දිත ස්වභාවයක්. කවුරු හරි වැටෙනකොට hina වෙනවා නම් hina වෙන්න බලාගෙන නින්දිතයි. නිසා කවුරු හරි වැටෙනකොට මේ මිනිස්සු පද හද hina වෙනවා. නින්දිතයි. ඒ නිසා පින්නතුනේ කෙනෙක් එක නැගිටවල යත් එක hina වෙනවා ඒක තමයි ලස්සන. අපි බලමු කොහොමද මේ බොඩි එක hina වෙන්නේ කියලා. හිත ගන්නව අරමුණක්. හිත ගන්නේ මොනවද? අරමුණු. ඒ අරමුණු ගත්තාම පින්නතුනේ මොකද්ද වෙන්නේ? ඒ අරමුණු සමහර අරමුණුත් ටික hina යන්නේ නැහැ. සමහර අරමුණුත් මේ පින්නතු මේ පන්තියම තේරෙනවා. සමහර අරමුණු දෙනකොට හක ගන්නවා. සමහර අරමුණු දෙනකොට මොකද වෙන්නේ? hina යන්නේ නැහැ. සමහර අරමුණු ගත්තාම පින්නතුනේ අරමුණත් එක්ක උපදිනවා මොකද්ද? වේදනාව. මොකද්ද උපදින්නේ? වේදනාව උපදිනවා. මොකද්ද උපදින්නේ පින්නතුනේ? වේදනාව උපදිනවා. මොකද්ද උපදින්නේ? වේදනාව. අපි තාමත් නිල්. මොකද්ද? කොළ පාට පෑන් හම්බුන්නේ නැහැ. ඊළඟට මොකද්ද උපදින්නේ? අන්න දැකනේ අරමුණේ hina වෙනවද නැද්ද? අන්න මං කිව්වේ. ඊට කලින් අරමුණේ hina වුන්නේ නැහැ. ඔය තමයි සමහර අරමුණු වල උපදිනවා සමහර අරමුණු වල උපදින්නේ කොළ පාට එක්කවත් උපදිනවනේ. මාරයි. ඊළඟට මොකද්ද? ඊළඟ අරමුණේ සංඥාව, ඊළඟට චේතනාව, ඊළඟට ඒකාග්‍රතාවය, ඊළඟට ජීවිත ඉන්ද්‍රිය, ඊළඟට පස්සය, ඊළඟට මානසිකාරය. මොකද්ද වීරිය කියන්නේ? වීරිය කියන එකේ තේරුම මොකද්ද? චෛතසිකේ තමයි තේරුම. හිත ගන්න අරමුණේ වැටෙන දෙන්නේ නැහැ. මම මේ ප්‍රෝ ඡන්ද දෙන්න හැටි කියලා දුන්නනේ. ඡන්දය කියලා දුන්නද නැද්ද? තාම වීරිය විතරයිද කියලා දුන්නේ? විතක්ක ਵਿਚාර කිව්වද? කිව්වේ නැද්ද? කමන්නේ 8න් පස්සේ කියලා දෙන්නම් කිව්වනේ. ඒ නිසා අද ඒක නෑ. එනවා වීරිය විතරයිද කියන්නේ? වීරිය විතරමයිද? විතරයි. එයා මාර වීරියක් ඇතිනේ. ඊළඟ මොකද වීරිය? ඊළඟ පිළිවෙලින් දැන් බලන්න වීරියට පුළුවන් ද hina වෙන්න? බෑ. හිතට පුළුවන් ද hina වෙන්න? බෑ. පස්සේට පුළුවන් ද hina වෙන්න? ඒත් බෑ. ඒකාග්‍රතාවයට පුළුවන් එකඟ කරන්න. චේතනාවට පුළුවන් ක්‍රියාත්මක වෙන්න. ඊළඟ සංඥාවට පුළුවන් හඳුනා ගන්න. එහෙනම් hina වෙන්නේ කවුද පින්නතුනේ? ප්‍රීති සින්තකයෙන්. කවුද කියන්නේ? ප්‍රීතිය කියන ස්වභාවය. කවුද හිනස්සන්නේ පින්නතුනේ? ප්‍රීතිය කියන. හරිද දන්නේ නැහැ ලිව්වනේ. හරිද? හරිද? මන් දන්නේ. ලියපු වෙදේ මතක් කරන්න එපා. ප්‍රීතිය. මොකද්ද? ප්‍රීතිය. ප්‍රීතිය කියන ස්වභාවය තමයි අපි හිනස්සන්නේ. නමුත් ඒකෙන් දෙනවද? සෑම අරමුණක් එක්කම ප්‍රීතිය උපදින්නේ නැහැ. දැන් පින්නතුනේ මේ කාලේ පරදිලා බඩ යන අයට හිනා උපදිනවද? නෑ. ඒගොල්ලෝගේ අරමුණේ ප්‍රීතිය උපදින්නේ. දිනමුවාට ප්‍රීතිය උපදිනවද? ඔය කෙනෙක් කිරිබත් කන්නේ. ඒ නිසා එයාට උපදිනවා. ඒ නිසා අපිට සෑම අරමුණක් එක ප්‍රීතිය උපදින්නේ. එනවා මේ පිටුතුර මං hina වෙන හැටි තමයි මේ අද කියලා දෙන්නේ. ඕන මේ කියා දුන්නාට පස්සේ ඕන hina වෙලා ඉන්නත් පුළුවන්. ඕන අඬන්න ඉන්නත්. අඬන්න මොකද තියෙන්නේ? ප්‍රීතිය ඉරේස් කරනවා. hina වෙන්න ඕන ප්‍රීතිය අරන් එනවා. ඒ නිසා පිටුතුනේ ප්‍රීතිය තමයි hina ඇති කරන්නේ. ප්‍රීතිය ඇති වෙන අරමුණත් එක්ක අපේ ඇති වෙන ප්‍රීතිය පෙන්වන්න පුළුවන්ද? පෙන්වන්න බෑ. ඒක මොකද්ද? ඒකට රූපයක් නෙමෙයි ස්වභාවයක්. ඒක මානසික ස්වභාවයක්. හැම සිතක් එක්කම උපදින්නේ නැහැ. හිත hina වෙනවා කියන්න එපා.
hina වෙන්නේ කවුද? ප්‍රීතිය කියන ස්වභාවය. ඒක සිතුවිල්ලක්. ඒක මොකද්ද පින්නතුනේ? සිතුවිල්ලක්. කොහොමද මේ ප්‍රීතියත් එක්ක hina වෙන්නේ? අනිලාට කොහොමද හිතේ ප්‍රීතියක් තියෙන ඇඟෙන් පේනවනේ? පේනවද නැද්ද? පේනවා ප්‍රකට ධර්මයක්. කොහොමද දැන් මේ පිළිඳ දන්නවා හිතෙන් බිහි කරන රූප. මොනවද බිහි කරන්නේ? රූප. දේශය ඇති වුණා මොන රූපද බිහි කරන්නේ? පඨවි ධාතුව අධිකයි, තේජෝ ධාතුව අධිකයි. ප්‍රීතිය හිතත් එක්ක ආවම උපදින්නේ පිළිඳ වායෝ ධාතුව අධික රූප. මොන ධාතුව අධික රූපේ උපදින්නේ? වායෝ ධාතුව අධිකයි. අධික රූප බිහි කරන්නේ. පිළිඳ බැලුන් එකකට හුලං ගැහුවම මොකෝ වෙන්නේ? ගැහුවම මොකද වෙන්නේ? පිම්බෙනවා. මොකද වෙන්නේ පින්නදරි? පිම්බෙනවා. ඉස්සෙල්ලා පොර බෑග් එකක් පිම්බුවොත් පිම්බේද බැලුන් එක පිම්බේද? බැලුන් එක. ඇයි බැලුන් පොර බෑග් එකත් පුම්බන්න පුළුවන්. ඇයි ඉස්සෙල්ලා බැලුන් එක පිම්බෙන්නේ? පොර බෑග් එකට වඩා සියුම් නිසා. සියුම් නිසා. ඒ නිසා අපේ හිතේට ප්‍රීති සහගත අරමුණු එනකොට වායෝ ධාතුව ශරීරය ඇති කරවනවා. ඒ ඇති කරාම පින්නතුනි මොකද වෙන්නේ? පිම්බෙනවා. ශරීරය මොකද වෙන්නේ? පිම්බෙනවා. ඒතකොට තොල්පටවල් මොකද වෙන්නේ? සියුම්. මහමට වඩා සියුම්ද නැද්ද? සියුම්. අන්න ඒවා අනිත් පැත්ත ගහනවා. මොකද වෙන්නේ පින්නතුනි? අන්න ඒකට තමයි විරිත්තර වෙයි කියලා කියන්නේ. ඒකට තමයි විරිත්තර. අන්න එහෙමයි වෙන්නේ. ඉස්සෙල්ලා තොල්පටවල් වල තමයි ක්‍රියාකාරීත්වය පේන්නේ. තව ටිකක් ප්‍රීතිය උපදවුවා මොකද වෙන්නේ? උඩ පැන පැන hina වෙනවා. මොකද වෙන්නේ? ඒ කියන්නේ ඇඟට දැන් ඉන්න පුළුවන් කම දැන් බැලුන් එකට හුලං ගහන්න මොකද වෙන්නේ? උඩ යනවා. මොකද වෙන්නේ පින්නතුනි? උඩ යනවා. ඒ වගේ තමයි. එහෙනම් මලමිනියක් විනාශනවා නම් කොහොමද විනාශන්නේ? කොහෙන් හරි සිදුරු කරලා ටයර් එකට හුලං ගහන එකක් ඇල්ලුවම කොහෙ හරි පුපුරලා යයි. ඒක තමයි කරන්න තියෙන්නේ. මේ වායෝ ධාතුව වැඩි කරාම. එතකොට පින්නතුනේ ඒක. ඊළඟට මේ ප්‍රීති මොඩල්ස් තියෙනවා ඒ විදිහට. ඉතින් එකපාර hina වෙලා ගියොත් තොල්පටවල් hina වායෝ ධාතුව නැති වෙනවා. අයි නැති වෙනකොට තොල් තියෙන ස්වභාවයට එනවා. පින්නතුනේ අපිට තරහ ගියාම අපිට hinaව තියෙනවද? නැහැ. එතකොටලාට මෙන්න මේ වගේ මූණ. මොන වගේද? පරාද වෙච්ච අයට ඔය වගේ. සමහර අයට hina වුණා මූණ මොන වගේද? ඒ දෙකටම නැති බකන් නිලාගෙන ඉන්න උදවියට. ඔන්න ඔය ආකාරයට හිතත් එක්ක පේනවා. මෙන්න මේකෙදි විතරයි ප්‍රීතිය උපදින්නේ. මේ දෙකේම ප්‍රීතිය උපදින්නේ නෑ. එහෙනම් අපි තරයෙන් ඉන්නවා කියන්නේ අපේ මොකද්ද නැති කරගන්නේ? සිනහව නැති කරගන්නවා. මොකද්ද පින්නතුනේ නැති කරගන්නේ? සිනහව නැති කරගන්න. ප්‍රීතිය උපදින්නේ නැහැ නිසා hina වෙන්න බෑ. නිසා පින්නතුනේ hina වෙන්න නම් ප්‍රීතිය කියන ස්වභාවය අරමුණත් එක්ක උපදවන්න ඕන. ඒක තව තේරුම් කරන්න පුළුවන් විදියක් තියෙනවා. අද චුට්ටක් විනාඩියක් ඉන්න නැත්නම් මේක කියා දුන්න බෑ. මේක හරියටම ඉවර නෑ මේ දේ. ඊට පස්සේ පින්නතුනේ අපි බලමු බත් හට්ටියක් උයන්න මොකක් උයන්නද? බත්. අද නම් හට්ටියක් වගේ නේද? හට්ටියක්. එහෙම හිතා ගන්නකො. ලිප් ගල් උඩ උයන්නේ. මොනවද උයන්නද හදන්නේ පින්නතුනේ? බත් උයන්න. එතකොට පින්නතුනේ මේකට හාල් ටික හොදලා දානවා. හාල් දාලා ඇඟිලි පුරුත් දෙකකට පබ්ලිස් සිල්ල වගේ වතුර දානවා. ඊට ගින්දර දානවා. මොනවද දාන්නේ? ගින්දර. ඊට පැය දෙකකින් විතර ගියාම කර කුට්ටක් වෙලා නැත්තම් තැම්බිලා තියෙනවද නැද්ද? තැම්බිලා තියෙනවා. දාපු ඇට වලට වඩා ලොකුයිද නැද්ද? ලොකුයි. කොහොමද මේ බත් ඇට ලොකු උනේ? බත් ඇට කියන්නේ හාල් ඇට කියන්නේ මොනවද? හාල් කියන්නේ මොනවද? කවුද හාල් ඇට ලොකු කරේ? පිම්බුවේ කවුද? වායෝ ධාතුව. දැන් හාල් නිකන් දැම්මනම් පිම්බෙලා තියෙද පොරි ඒවි. පිම්බෙලා නෑ. ඊට හාල් දාලා ගින්දර දැම්ම නැත්තම් එනවද? ඒත් නෑ. හාල් දාලා ගින්දර තියනවත් වතුර දාන්නොත් ඒත් එනවද? ඕ දාලා රත් වුණොත් වතුර දාලා හට්ටියකුත් තියුනොත් එනවද නැද්ද? එනවා. එහෙනම් එතකොට කොහොමද වතුර රත් වෙනකොට හාල් පිම්බෙන්නේ කියලා තමයි අපි බලන්න ඕනේ. හාල් ඇටයක් කියන්නේ මොකද? සුද්ධාෂ්ටක ගොඩක්. හාල් ඇටයක් කියන්නේ මොකද පින්නතුනේ? සුද්ධාෂ්ටක ගොඩ. සුද්ධාෂ්ටක දෙකක් අතර තියෙන ඩිෆරන්ස් එකට මොකද්ද කියන්නේ? පරිච්ඡේද අවකාශ. මේ හාල් ඇටේ සිදුරු තියෙනවා පින්නතුනේ. මොනවද තියෙන්නේ? සිදුරු ගොඩක්. අර අම්මනේ දීද පහේ. ඔය දම යන්නේ. සිදුරු ගොඩ. සමහර අයට නිදාංගයක් කිව්වත් බලපල්ලක ප්‍රීතිය උපදිනවනේ. ඒ කුසල පක්ෂිනේ. ඒක මොන පක්ෂියද? අකුසල පක්ෂ. ඊළඟට බලන්න හාල් ඇට තියෙනවා. ඒක මේ දෙකක් අතර දැන් දෙම් පින්නතුනේ මේක රත් කරාම මොකද වෙන්නේ? මේ වතුර නටන්න ගන්නවා. මොකද ගන්නෙ? නටන්න ගන්නකොට මොන අර හට්ටිය හරියොත් මොන ධාතුවද පිට වෙන්නේ? තේජෝ ධාතුව නේ දුමක් එන්නේ. මොන ධාතුවද එන්නේ? වායෝ ධාතුව. ඒ කියන්නේ බතක් ගැනවත් ස්ටඩි කරලා නැහැ. ඒ තරම්ම ස්වභාවද ඒක බත් වෙනෝ. කියන්නේ අවුරුදු 10 ඉඳලාද කොහෙද උයන්න පටන් ගන්නෙ? තාමත් වෙනෝ. හට්ටිය හරිනකොට එන දේ දන්නේ මේ. මොන ධාතුවද එන්නේ? දුම. කොයිතරම් ස්වභාව 100න් ඉන්නවද කියලා තේරෙනවා. දැන් ෆෝන් එක ගන්නේ මෙහෙන් හට්ටිය වරනවා අරේ දානවා. දුම පෙන්නේ නැහැ නේ. ඒක දුමක් මොන ධාතුවද තියෙන්නේ? වායෝ ධාතුව.
එතන මේ වායෝ ධාතු පින්ඩ රත් වුණාම උපද්දවන. උපද්දුනාම මොකද වෙන්නේ? මෙන්න මේ අවකාශ අතුර වායෝ ධාතු රූප උපදින. එතකොට මොකද වෙන්නේ? පිම්බෙනවා. මොකද වෙන්නේ පින්නතුනේ? පිම්බෙනවා වායෝ ධාතු. අන්න ඒ තමයි බත්තට පුම්බන්නේ. ඒ වගේ තමයි අපේටත් ඇඟට වායෝ ධාතු පිපුණා අපි මොකද වෙන්නේ? පිම්බෙනවා. දැන් මේ අම්මල දෙයියන්ගේ පිටේ මගුල් ගෙවල් වල එහෙම ගිහිල්ලා තියෙනවද? යනවද? යනවා. ගියාම දාලා තියෙන ඩීජේ අර බෆල් වල ඩුන් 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 ගාලා දාලා තියෙනවද නැද්ද? මැණි කියලා සාරිය අඳගෙන ගියත් නටන්න ඕන වෙනවා. ඒත් දැන් වයසේ ඉඳ නටන්න බෑ. එයි නටන්න ඕන වෙන්නේ නැතෙන්දි. නිකන් නටනවා වගේ නැද්ද? මටත් ওই මගුල් ගෙවල් ගාවි යනකොට කකුල් දෙක තියාගෙන ඉන්න පුළුවන් කමක් නැහැ. හේතුව. අර දෙන අරමුණු වලදී අර ශබ්ද අරමුණුත් එක මොකද වෙන්නේ? ප්‍රීතිය උපද්දවන. මොකද්ද උපදන්නේ? ප්‍රීතිය. අකුසල පක්ෂේ තමයි උපද්දවන. උපද්දවන වායෝ ධාතු එන්නෙන්නම වැඩි වෙනවා උඩ පැන නටන. උඩ පාරේ නටනනේ නැට වෙනවා වගේ නිකන්. මොකක් ඒ වගේද පින්නතුනේ? නැට වෙනවා. ඒ මොකද ඇගේ වායෝ ධාතු අධික කරන්න මොකද වෙන්නේ? නැට වෙනවා. බීපු මනුස්සයට හරියට නටන්නවත් පුළුවන්ද? බෑ. ඒ මනුස්සයට හරියට වායෝ පින්ඩවත් උපදව ගන්න අරේ විසියනෝ මෙහෙ විසියනෝ. මම මගුල් ගෙදරකින් හරියෙන් ඩාන්ස් එකක්වත් කරන්න බෑනේ. ඔක බිව්වට පස්සේ. ඊළඟට මොකද වෙන්නේ? අන වායෝ ධාතු පින්ඩ ඇති වෙනවා. ඉතින් ආකාරයට තමයි සංගීත සංදර්ශනයකදී වුණත් එහෙමයි. දැන් අමරදේව මහත්තයා වගේ එනකොට නටනවද? ඔය ඒත් නටනවා. සින්දු අහනයිනේ මොකක් හරි එකකින් ප්‍රීතිය උපදව ගන්න කට්ටිය. හැබැයි පිළිදර ජිංජ වගේ කවුද කොණ්ඩේ දාගෙන එනකොට නටනවද නැද්ද? උඩ යනවා. හේතුව සමහර ගායකයෝගේ ප්‍රීතිය වැඩියෙන් උපදිනවා. සමහර ගායකයෝගේ උපදින්නේ නැහැ. ඒ දෙකටම නටන අයත් ඉන්නවා. ඉතින් ඔය ආකාරය තමයි. ඔන්න ඔය ආකාරයට පිළිගන්නේ හිතේ ප්‍රීතිය ගැන සබාව අපේ ශරීරයට මේ බලපෑම කරන. අන්තිම බලනකොට hina වෙලා තියෙන්නේ කවුද? මම මගේ ආත්මේ නෙවෙයි කවුද? ප්‍රීතිය. අපි හිතන්නේ මම hina වෙනවා කියලා. මම hina වෙන්නේ නැහැ. කවුද hina වෙන්නේ? හැබැයි එකක් මතක තියාගන්න කිසි දිනක දේශයත් එක්ක ප්‍රීතිය උපදින්නේ ඒ ඉස්සරහට මං කියලා දෙන්නම්. කවදාවත් තරහින් ඉන්න කිසිදු මොහොතක කිසි කෙනෙක්ට hina වෙලා ඉන්න නැහැ. ඇයි කිසිම දේශ අරමුණක් එක්ක ප්‍රීතිය උපදින්නේ නැහැ පිළිගන්න. බයත් එක්ක ප්‍රීතිය උපදින්නේ නැහැ. කනගාටුවත් එක්ක ප්‍රීතිය උපදින්නේ නැහැ. නොසන්සුන්තාවයත් එක්ක ප්‍රීතිය උපදින්නේ නැහැ. ඒ මොහොතට ඒ වර්ෂ මොකද වෙන්නේ? අපිරියාවත් එක්ක ප්‍රීතිය උපදින්නේ නැහැ. නොසතුටත් එක්ක ප්‍රීතිය උපදින කිසිම තැනකදී ප්‍රීතිය උපදවන්නේ ඔය අරමුණු වල. ඒ නිසා පින්නතුනේ හැබැයි කුසලයෙන් ප්‍රීතිය උපදවන්න පුළුවන් අකුසලයෙන් ප්‍රීතිය උපදවන්න පුළුවන් ඉදි තියෙනවා. හැබැයි කුසලයෙන් උපදින ප්‍රීතිය තමයි මෙන්න මේ හට්ටියේ බත් අයින් කරලා දානවා කකුළුවෙත් දානවා. මොකේද දාන්නේ? කකුළුවේ. මොකේද දාන්නේ පින්නතුනේ? කකුළුවේ. ලිපගිනි මොළවන තෙක් දිය සැලියේ සැපයක් නම් ඇත කකුළුවදිය කෙලි. ඒ වෙලාවට වතුර සීතල තරකට හැබැයි රත් වෙනකොට අකුසල කර්මයක් හදන්නේ. අකුසල අරමුණෙන් සතුට දුන්නට මොකන කර්මයක්ද හදන්නේ? අනාගතේ දුක් විඳින්න වෙනවා. ඒ නිසා අපි නේද අකුසලයට එක ප්‍රීති වෙන්න එපා. කුසලයට එක ප්‍රීති වෙන්න. මේ ප්‍රීතිය ගැන තව පැයක විතර දෙයක් කියා දෙන්න තුන විවිධ පරාසවල ධානා මට්ටම් එක අද කියා දෙන්න ඕන උනත් මේ අයට ඉන්න බැහැනේ. පුළුවන්ද? වැඩි ඡන්ද බලන්න වැඩි ඡන්දෙට තමයි අපි පින්නතුනේ පුළුවන්. අනේ දෙයියනේ අනිත් අය යන්නත් එපායේ. ඒ නිසා පින්නතුනේ අපි පින්නතුනේ වෙනසක් කරන්නේ වැඩි ඡන්දෙත් එක්ක. ඒ නිසා මොකද වෙන්නේ? ලබන සතිය කියා දෙන මේක ගොඩාක් පරාස තියෙන ප්‍රීතිය ගත කරන හැටි. ඒ නිසා අද දවසට පින්නතුනේ නිවන් දකිනා ජාති දක්වා කුසලයෙන් ප්‍රීති වෙන්න. ඒ රහතන් වහන්සේලාගේ ප්‍රීතිය යම් දිනක ඇති කරගන්න. කර්මයේ යටපත් කරගෙන යහපත් ලෙස සතුටින් ජීවත් වෙන්න මේ කියන්නේ උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.